අයිබෝන් ළමයි ළමයි ඇහෙනවද ළමයි ඇහෙනවද තරු ඇහෙනවද ඇහෙනවා කවුද අපේ අලුතෙන් ආපු ළමයි කවුද දෙව්මිනි නේද පුතා ඇහෙනවද ඔව් සර් හරි පුතා හරි අපි කතා කර හිටියේ ලඝු ගණක ලඝු ගණක පාඩම දෙවෙනි කොටස 10 වසරේ ලඝු ගණක පාඩමේ දෙවෙනි කොටස කර හිටියේ හරි 10 වසර ලඝු ගණක පාඩමේ දෙවෙනි කොටස හරි දැන් මෙහෙමයි කරන්න පුළුවන් දැන් අපි දැන් මේ තියෙන තත්ත්වෙත් එක්ක 10 වසර පාඩම කරනවා ඊට පස්සේ ඊ හා සම්බන්ධව 11 වසර පාඩමත් මම එහෙම ඉවරයක් කරනවා හරි දැන් අපිට 10 වසර පාඩමේ 10 වසරෙන් තියෙන ලඝු ගණක වල අන්තිම කොටස තමයි අද කරන්නේ හරි කරලා ඉවරයිනේ ඔය පන්තියට එන්න බැරි ළමයි හිමාර වීඩියෝ එක දාලා තියෙනවා වීඩියෝ එක බලලා නෝට් එක පොඩ්ඩක් හදා ගන්න බැරි තැනක් තියෙනවා නම් අහන්න හරි අද අපි අවසාන කොටස කරන 10 වසරේ ලඝු ගණක කොටසේ අවසාන කොටස අද කරනවා අවසාන හරිය මේ දවස් ටිකේම සාකච්ඡා කරලා ලඝු ගණක පාඩම මුලින් ගන්න අද අන්තිම හරිය කරලා ඊට පස්සේ අපි 11 වසරේ ලඝු වලට යනවා හරි 11 වසරේ තියෙනවා ලඝු ගණක කොටස් දෙකක් නේද 11 වසරටත් තියෙන ලඝු ගණක කොටස් දෙකක් එක හා දෙක කියලා කොටස් දෙකක් තියෙනවා හරි දැන් මම මේ පාඩම ඉතුරු ටිකක් කරලාද පුළුවන් අද මහරි නැත්නම් ලබන සතිය හැරි 11 වසරේ ලඝු ගණක පටන් ගන්නවා හරි අපි දැන් 10 වසරේ අන්තිමට තියෙන පුතා මේ හරි ගිය සතියේ අපි කතා කරේ ප්‍රතිලඝු ඇන්ටිලොග් පොඩ ඇන්ටිලොග් වලින් එක ගානක් හදලා මම මේ අවසාන කොටසට යනවා හරි මම දැන් මේ ගානක් දෙනවා ඔයගොල්ලෝ හදන්න බලන්න පොඩ මතක් වෙන්නත් එක්ක ගිය සතියේ ආපු නැති ළමයි ඉන්නවා ඒගොල්ලන්ට පොඩ මතක් වෙන්නත් එක්ක මම එක ගානක් හදලා ඇන්ටිලොග් වලින් හරි ඇන්ටිලොග් 2.5 ඇන්ටිලොග් 2.5.7 E අගය සොයන්න හරි මොකද ඊයේ සතියේ ආවරේ ළමයි ඉන්න කොට ඒගොල්ලන්ට මතක් වෙන්නත් එක්ක ආවත් කමක් නැහැ ටක් ගාලා මේ ඊයේ සතියේ පාඩමේ එක ගානක් හදලා ඊළඟ කොටසට යමු ඊයේ සතියේ අපි කතා කරේ ප්‍රතිලඝු ඇන්ටිලොග් නේද ප්‍රතිලඝු කියලා කියන්නේ අපි සංඛ්‍යා අපි ඉස්සෙල්ලා ලඝු ගණකේ හොයලා දර්ශකයක් ගන්නවා ඊට පස්සේ අපේ ප්‍රතිලඝු කියලා කියන්නේ දර්ශකය දුන්නට පස්සේ ඊට අදාළ සංඛ්‍යා සොයන මේ ඇන්ටිලොග් කියලා කියන්නේ එතකොට අපි අපිට තියෙන දර්ශකයට අදාළ සංඛ්‍යා හොන එක ලඝු වලදී කරන්නේ දෙන සංඛ්‍යාවට අදාළ දර්ශකයක් හොයනවා 10 පාදයට අදාළ දැන් අපිට 10 පාදයට අදාළ දර්ශකය දුන්නට පස්සේ ඊට අදාළ වෙන සංඛ්‍යා හොන එක තමයි ඇන්ටිලොග් වලින් කරන්නේ ප්‍රතිලඝු හරි චුට්ටක් වෙන මේ ගන්න හැමෝම හදලා බලන්න ඊනති ආපු නැති ළමයි ඉන්න ඔයගොල්ලෝ බලක් කියන්න ආපු කට්ටියයි හදලා ගමු බලමු මේ පළවෙනි ගාන ඇන්ටිලොග් 2.5.2.7 අගය සොයන්න මේක හදන්න බලන්න මම මේක කියලා දෙන්න පොඩ්ඩක් එක ගානක් හදලා අද කොටසට යමු ටක් කරලා හදන්න හැමෝම හදන්න අපේ මේ අලුතෙන් ආපු දෙව්මි පුතා මේ ලඝු මේ හරිය ප්‍රතිලඝු කොහොමද ඉස්කෝලේ කරාද ප්‍රතිලඝු හරිය ඇන්ටිලොග් හරිය කරාද
නෑ සර් මං ඉස්කෝලේ ගියේ නෑ ඔය පාඩම කරද්දී. ලග්ගක කරේ නැද්ද පුතා? හරි. එහෙනම් කමන්නේ පුතා මේ අර මම වීඩියෝ එකක් දාලා ඇති. ඒ ලග්ගනක පාඩමේ මුලින් ඉඳන්ම තියෙන සම්පූර්ණ වීඩියෝ ටික තියෙනවා. ඒ කියන්නේ අයන් ඉඳන්ම තියෙන වීඩියෝ ටික තියෙනවා. මුල් කොටස ඉඳන්ම ඒ කොටස් ටික බලලා නෝට් එක ලියන්න. මුලින්. නෝට් එක ලියලා ෆයිල් එකක් තියෙනවා මගෙන් අහන්න. හරි පුතා. අද පොඩ්ඩක් මේ ගාන මම කියලා දෙන්නම්. හරි. මම කියලා දෙන්නම්. නෝට් එක ඉස්සලා ලියන්න. බැරි තැනක් තියෙනවා මගෙන් අහන්න. හරි. හරි. අනිත් තමයි හදන්න තරු හදන්න. එතකොට තව ඉසුරු නේද? ඉසුරු පුතා ආවිල ඉන්නවා නේද? ඉසුරු පුතා මොකද ක්ලාස් තිබුණේ කොහේද ඉස්කෝලේ මේ ටයිම් එකට? හදන්න බලන්න පුතා. ළමයින්ට මේ ගාන හදලා ගන්න. අද විහඟි නෑ නේද? සාමාන්‍ය විහඟි නෑනේ. මලේෂත් නෑ. හරි කමන්න බලමු. පන්තිය පටන් ගන්න යමු අපි. අද ළමයි කිහිප දෙනෙක් අඩුයි මොකක් හරි ඉස්කෝලේ ක්ලාස් එකක් දාලා නැද්ද නේද? කමන්න අපි ක්ලාස් එකක් කරමු. මොකද මගේ පන්තියට සහභාගී වෙන ළමයින්ට මොනයම් හේතුවක් නිසා හරි පන්තියට සහභාගී වෙන්න බැරුණා කියලා අසාධාරණයක් වෙන්නේ නැහැ. මොකද සම්පූර්ණ වීඩියෝ එක මම ඊළඟ දවසේ උදේට දානවා. පාඩමට අදාළ. හරි ඊට පස්සේ වීඩියෝ එක දිහා බලාගෙන ඔයාලට සම්පූර්ණ නෝට් එක ලියන්න පුළුවන්. ඒ අදාළ පාඩම් කොට සම්පූර්ණයෙන් බලා ගන්න පුළුවන්. හරි. හොඳයි පුතා. කතරු බෝඩ් එක හරි. හරි තරු ගාන ලියා ගන්න. ඇන්ටිලොග් ANTILOG ඇන්ටිලොග් 2.0 ඇන්ටිලොග් 2.5.2.7 ඇන්ටිලොග් 2.5.2.7 හි අගය සොයන්න. ඉසුරු පුතා බෝඩ් එක පේනවද? අපේ මේ ආනන්ද ඉස්කෝලේ ඉසුරු පුතා බෝඩ් එක පේනවද? ඔව් සර් පේනවා. පුතා මේ හරි කොහොමද ප්‍රතිලෝග හරිය කරාද ඉස්කෝලේ? ඇන්ටිලොග් මේ ගාන හදා ගන්න පුළුවන්ද මොකද? මේ හරි කරාද ඇන්ටිලොග් හරිය? ඉසුරුට මෙහෙම ගානක් දුන්නොත් හදා ගන්න පුළුවන්ද? ඔව් තරු ගාන ලියාගත්තද? ඇන්ටිලොග් 2.5.2.7 හි අගය සොයන්න. හදලා කියන්න බලන්න මට ළමයි. ඔව්. හදන හැටි මම කියලා දෙන්නම්. මොකද මේ ගිය සතියේ පාඩම. හරි? ගිය සතියේ මේ වගේ ගණන් මම ගොඩක්ම හැදුවා. මුලින්ම තියරේ කියලා දීලා ගණන් ටික හැදුවා. ගිය සතියේ එන්න බැරි වුණ ළමයි වීඩියෝ එක බලලා නෝට් එක සම්පූර්ණ කරගන්න. වීඩියෝ එක බලුවා නම් සම්පූර්ණ අදහසක් ගන්න පුළුවන් මේ කොටස සම්බන්ධව. හරි? ප්‍රතිලෝග ඇන්ටිලොග් සම්පූර්ණයෙන්ම කරා ගිය සතියේ. හරි? පුළුවන් තරම් පුතා මේ පන්තිය මිස් කරගන්න එපා. උඩරම ඉන්න try එකක් දෙන්න. බැරි වුණොත් විතරක් මේ කට් වෙන්න. හැබැයි එහෙම ඉන්න බැරි නැහැ කියලා මේ වීඩියෝ එක දානවා. වීඩියෝ එක දිහා බලලා නෝට් එක ලියාගෙන ඒ ටික බලන්න. ඒ වීඩියෝ එක බලුවොත් ඇති. හරි? ඊට පස්සේ ඊළඟ දවසේ බැරි දෙයක් තියෙනවා අහන්න පුළුවන් නේ? ඔව් මේ ගාන හදලා ගන්න බලන්න පුතා ළමයි. හදලා මට උත්තර දාන්න chat box එකට හරි නැත්නම් mic on කරලා කියන්න. උත්තර එකෝ chat box එකට දාන්න නැත්නම් කියන්න.
හරි හොඳයි chat box එකට උත්තර දාලා තියෙනවා අපේ කවුද දාලාද තරු දාලා තියෙනවා 331.7යි. ඔන්න තරු උත්තරයක් දාලා තියෙනවා 331.7යි. හරි හොඳයි පුතා. ඔව් තරු දාලා තියෙන උත්තරය 331.7යි. right. මේ ඉසුරු පුතා හදවත ගන්න. ඉසුරු තව වෙලා වුණද දෙකයි දශම පහයි දෙකයි බිංදුවයි හතෙහි ප්‍රතිලග් ගණකය තමයි ඔයගොල්ලෝ හොයන්න ඕන. ඇන්ටිලොග් දෙකයි දශම පහයි දෙකයි බිංදුවයි හතෙහි අගය සොයන්න. ඉස්සර පුතා මොකද හදනවද? තව වෙලා වුණද? හරි කමන්න නැහැ පුතා. මේ ඔව් මේ ප්‍රතිලග්ගු අමතක නම් පුතා දැන් ගිය සතියේත් එන්න බැරුණා නම් අනිවාර්යෙන් වීඩියෝ එක බලන්න. හරි මම වීඩියෝ එක දාලා තියෙනවා. ගෲප් එකට දාලා තියෙන වීඩියෝ එක ප්‍රතිලග්ගු මේ වීඩියෝ එක දාලා ඊට කලින් වීඩියෝ දාලා තේරෙනවා. මේ ලග් ගණන් පාඩමට අදාළ මුල ඉඳන් සියලුම වීඩියෝ ටික දාලා තියෙනවා. හරි එක එකට කොටසෙන් කොටස බලන්න පුතා. හරිද? මේ ටික බැලුවට පස්සේ කිසිම ප්‍රශ්නයක් නැහැ. නෝට් එක හරියට ලියන්න. ඒක හොඳට පැහැදිලි වෙයි. හරි හරියට සම්පූර්ණ වීඩියෝ එකම දාලා පොඩ්ඩක් අඩුවක් නැහැ. සම්පූර්ණ එදා පාඩම සංකේ කරන සම්පූර්ණ පාඩමම දාලා තියෙනවා. හරි ඒක බලන්න පුතා. මම අද පොඩක් කියලා දෙන්නම්. හදන විදිය සම්පූර්ණ තියරි එක වීඩියෝ එක දිහා බලාගෙන නෝට් එක ලියාගන්න. හරි. දැන් බලමු මේ ගාන හදන්නේ කොහොමද කියලා. තරු මේ ගාන හැදුවා නේද? මේ අපි හදමු තරු බෝඩ් එකේ මේ ගාන. ඈ? ඔව්. තරු මේ ගානක් බෝඩ් එකේ හදමු නේද? ඔව්. මම චුට්ටක් ඉස්සර පැහැදිලි කරන්නම්. ළමයින්ට දෙව් මිනි පුතා බලා ගන්න. මොකද කරන්නේ? අත්තම අපි ඔන්න ලඝු. හරි. මෙහෙම හිතන්න. ලොග් 10 පාදයට 25.32 ලඝු ගන්න කියහන ඔයගොල්ලෝගේ. හරි. ඔයගොල්ලන්ට මේකට අගයක් එනවනේ නේද? අගයක් එනවා මාක් කරේ 1.3 2 1 මෙහෙම මාක් කර එකක් එනවා මම. හරි. මෙහෙම අගයක් ආවේ කියමු. ඊට මෙන්න මේ අගය. මුලින් අපිට සංඛ්‍යාව දීලා ලඝු ගන්න කියහනවා නේද? දැන් අපෙන් අහනවා මෙහෙම ලඝු ගණකයේ දීලා ඊට අදාළ සංඛ්‍යාවයි අහන්න. ඒක තමයි මේ ඇන්ටිලොග් කියලා කියන්නේ. ඇන්ටිලොග් කියලා කියන්නේ ලඝු ගණක කියලා කියන්නේ සංඛ්‍යාව දීලා දර්ශකය අහන එක. ඇන්ටිලොග් කියලා කියන්නේ දර්ශකය දීලා ඊට අදාළ සංඛ්‍යාව අහන එක. හරි. මේ සම්පූර්ණ පැහැදිලි කිරීමක් කරා පුතා ගිය සතියේ. හරි. මේ වීඩියෝ එක බලලා ගන්න. හරි. අද මම ඒක වැඩි පැහැදිලි කරන්න යන්නේ නැහැ. මොකද අද කොටසක් තියෙනවා කරන්න. ඒ කොටස පොඩ්ඩක් වීඩියෝ එකෙන් බලා ගන්න පුතා. හරි. අපි දැන් මේ ගාන හදමු. මේ තරු බෝඩ් එකේ හදුවද මේ ගාන? මොකද්ද? මුලින්ම අපි මේ සංඛ්‍යාව ගන්නවා. ඇන්ටිලොග් හොයන්න තියෙන සංඛ්‍යාව ගන්නවා. 2.5යි 2යි බිංදුවයි 7. මෙන්න මේකේ තමයි අපි ඇන්ටිලොග් එක කියන ප්‍රතිලග් එක ගන්නවා. ඒකට මීට අදාළ සංඛ්‍යාවක් තියෙනවා. හරි. මෙන්න මීට අදාළ සංඛ්‍යාව හොයන්න තමයි කරන්න ඕනේ මේ ප්‍රතිලග් කියලා කියන්නේ. ඇන්ටිලොග් කියලා කියන්නේ අපිට දෙන මේ දශම සංඛ්‍යාවට අදාළ සංඛ්‍යාව වෙන්නේ. හරි. ඒක හොයන්න අපි කොහොමද කරන්නේ? තරු මේක හදන විදිහ පොඩ්ඩක් පැහැදිලි කරන්න පුළුවන්ද? මොකක්ද මුලින්ම කරන්න ඕන තරු? මුලින්ම 5207 7 තියෙන තැන හොයාගන්න ඕන මේ ලඝු පොතේ. අන්න හරි. හරියටම හරි. අපි හරි එහෙම හදමු තරු. ඔන්න මුලින්ම අපි කරන්න ඕන අන්න ළමයි බලා ගන්න හොඳට. මුලින්ම අපි ලඝු පොත අරගෙන නේ එහා පැත්ත පෙරලා ගන්න ඕගොල්ලෝ ළමයි. ඊට පස්සේ මේ 5207 මේ දශම තිතෙන් මෙන්න මේ කොටස පොඩ්ඩක් අමතක කරන්න. මේ කෑල්ල. හරි වම් පැත්තේ කෑල්ල අමතක කරලා මෙන්න මේ සංඛ්‍යා 4 ගන්න. හරි. ඊට දකුණු පැත්තේ තියෙන. මෙන්න මේ සංඛ්‍යා 4 5207 නේ. අන්නේ 5207 තියෙන තැන අපි ලඝු ගණක වගුවෙන් හොයා ගන්නවා. ඊට ඒක වෙන්න පුළුවන් ඊට ආසන්නක වෙන්න පුළුවන්. සමහරට මේ සංඛ්‍යාවම තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් මීට වඩා අඩු වගේ. වැඩි වගේ නෙවෙයි මීට වඩා අඩු වගේ. අඩු ආසන්න වගේ. 5207 හෝ ඊට ආසන්න වගේ. හරි අපි බලමු. තරු කොහෙද එක තියෙන්නේ? කීයේ තියෙන්නේ 5207? හෝ ඊට ආසන්න වගේ. 33
33 එකේ 7 33 එකේ 7 33 එක කියන්නේ පුතා 5198යි නේද? හරි. ඔන්න අපි බලන්න ඔයගොල්ලෝ බලන්න අනිත් දෙන බලන්න ඉසුරු බලන්න පුතා. ඔයගොල්ලෝ පොත් ගන්න දෙව්මිනි නේද? පුතා ඔයගොල්ලෝ දෙන්න බලා ගන්න බලන්න 33 1 33 එකේ මොකද්ද බලන්න තියෙන්නේ මට දෙන්නත් එක්ක කියන්න බලන්න බලලා ලග් ගන්න පොත බලලා දෙන්නම කියන්න. ලග් ගන්න පොත අරගෙන ඉසුරුයි දෙව්මිනි. ඔව්. පුතාලා කියන්න මෙන්න මේ සංඛ්‍යාවට වඩාත්ම ආසන්න මේ සංඛ්‍යාව තියෙනවා නේ ඒකේ සංඛ්‍යාව නැහැ එහෙනම් මෙයාට වඩාත් ආසන්න අඩුම සංඛ්‍යාව වෙන්න ඕන මීට වැඩි වෙන්න බෑ අඩු වෙන්න ඕන කොයි තියෙන්නේ තීරුවේ ලග් ගන්න කොට අරගෙන කියන්න පුළුවන් පුතා ඔව් ඉස්සරු 5198 අන්න 5198 තියෙන්නේ කීයද පුතා තීරුව 33 නේද 33 1 අන්න 33 1 තමයි 33 1 ඉන්නවා 5000 කීයද 5198 මෙන්න මේ පොතේ අපේ මේ තීරුව මෙන්න මේ තීරුව තමයි 33 තියෙන්නේ ඔන්න 33 1 මේ 1 2 3 4 4 තියෙන 5 9 ඒ තීරුවේ පළවෙනි තීරුවේ ඉන්නවා 33 එකේ ඉන්නවා 5198 හරි 5198 ඉන්නවා 33 එක අපි 33 එකයි කියලා මෙහෙම ලියා ගන්නවා හරි ඒ 33 එකේ ඉන්න සංඛ්‍යාව පැත්තකින් ලියා ගන්නවා 5198 කියලා හරිද ඊට පස්සේ මොකද කරන්නේ දැන් අපිට හොයා ගන්නවා 5207 5198 නෙමෙයි මදි නේද මේ මදි ගාන හොයා ගන්න ඕන ඒකට අපේ හොයන්න තියෙන්නේ 5207 නේද 5207 තමයි හොයන්න තියෙන්නේ හරිද අපිට හොයන්න තියෙන සංඛ්‍යාවෙන් දැන් 33 එකේ සංඛ්‍යාව තියෙනවනේ අන්න එයාව අඩු කරනවා තව කොච්චර අඩුද කියලා බලන්න අපේ සංඛ්‍යාවට දැන් 33 එක කියන්නේ 5198 අපිට හොයන්න ඕන 5207 5207 වෙන්න තව කොච්චර අඩුද කියලා බලන්න අපි මේ 5207න් 5198 අඩු කරලා බලමු හරි ඇත්තම කියනවා නම් මේ මෙයා ඉන්න තැන හරියට ඒ ස්ථානීය අගයන් දාන එක තමයි මෙතන කරන්නේ හරි දැන් බලමු අපි කොච්චර අඩුද කියලා ඔව් මෙතන ගාව 7න් 8ක් බෑ 17න් 8ක් 9යි 9න් 9ක් බිඳුවයි මේ තරුණ එහෙම දාවේ පාට ඉතිරි ආවේ කීයද මෙතන කීයද ආවේ 9 දාවේ හරි හරි හරිනේ තර ඔව් යස් මෙන්න මේ නාමය මෙතනින් දානවද මේ ඉතුරු නාමය මෙතනින් දානවද නෑ අන්න ළමයින්ට ගොඩක් ළමයින්ට වැරදෙනවා මම ඊයේ ගොඩක් මේ ගැන කතා කරා ගොඩක් ළමයි කරන්නේ මේ ඉතුරු සංඛ්‍යාව මෙතනින් දානවා සම්පූර්ණ ගාන වැරදි මේ ඉතුරු සංඛ්‍යාව තියෙනවනේ මදි හරිය දැන් අපේ සංඛ්‍යාව 5207 නේ එයා වෙන්න 5198 ඉඳලා අපේ සංඛ්‍යාවට අඩු හරිය 9යිනේ මෙන්න මේ අඩු හරිය මෙතනින් නෙමෙයි දාන්නේ මේ අඩු සංඛ්‍යාව තියෙනවා 9 අන්න ඒ 9 මධ්‍යන්න තීරුව තියෙනවනේ දැන් 33 පේලියෙන් ගිහිල්ලා මධ්‍යන්න තීරුවට අපි යනවා හරි මධ්‍යන්නේ අන්තරේ තීරුවට මේ මධ්‍යන්නේ අන්තරේ මේ 9 තියෙන තැන හොයා ගන්නවා හරි මේ බලන්න පුතා 33 පේලිය මෙහෙම යනකොට 9 අහු වෙනවා අපිට කීයේද 9 අහු වෙනවා 7 පේලියේ හරි 9 තියෙන තැනයි දාන්නේ නැතු 9 නෙමෙයි 9 තියෙන තැන වග්ගුවේ 9 තියෙන තැන තමයි අපි දාන්නේ හරි 9 තියෙන්නේ පුතා කීයේද 7 වෙනි තීරුවේ මධ්‍යන්න අන්තරේ 7 වෙනි තීරුවේ තමයි 9 තියෙන්නේ එහෙනම් 9 තියෙන තැන අපි දාන්න ඕන කීයද 7 හරිම සරලයි මේ ප්‍රතිලඝු කියන එකයි ලඝුකන එක හරිම සරලයි පුතා තියෙන්නේ අර මේ ක්‍රමය පොඩ්ඩක් අවබෝධ කරගන්න හරි අනිවාර්යෙන් පුතා ඔයගොල්ලෝ මේ දී සතිය ආපන ක්‍රමය අනිවාර්යෙන් ප්‍රතිලඝුවට අදාළ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න හරි විභාගයට ලේසියෙන්ම ලකුණු කොට දාගන්න පුළුවන් ගානක් මේක හරි මේ 9 තියෙන තැන අපි මාත් යන්න අන්තරේ තීරු හොයා ගන්නවා 33 පේලියේ එහෙම ඉස්සරහට යනකොට 33 කෙලින්ම යන්න ඕන ඊළඟ මධ්‍යන්නේ අන්තරයට යනකොට අපි 9 අහු වෙන එක තැනකදී නේ අන්නේ තැනට අදාළ අංකේ උඩින් තියෙනවා 7 7 පේලිය තමයි මේ 9 ඉන්නේ එහෙනම් යන්නේ පේලිය අංකේ තමයි මෙතෙන්ට දාන්නේ හරි පේලිය අංකේ 7 දැම්මා
හරි. ඔන්න දැන් ගානේ භාගයක් විතර හදලා ඉවරයි. නේද? තරුවට මෙතෙන්ට ආවනේ. හරි. හොඳයි. තරුව අරන් තියෙනවා 3317. ඊට පස්සේ මොකද කරන්නේ? දැන් මම කිව්වනේ මුලින් මේ දශම දිත්තේ වම් පැත්තේ තියෙන දෙක පොඩ්ඩක් අමතක කරන්න කියලා. මුලින්ම අපි ගන්නේ දකුණු පැත්තේ තියෙන මේ සංඛ්‍යා හතර. ඊට අදාළව ලඝුගණක වගුවෙන් ගිහිල්ලා අපි හොයා ගන්නවා එයා ඉන්න තැන. හරියට කණ්ඩාංකය වගේ. හරි. එයා ඔන්න හොයාගත්තා. දැන් ඊට පස්සේ මේක අපි දශම ස්ථාන ගණන තියන්න ඕන. අන්නේ දශම ස්ථාන ගණන තියන්න තමයි මෙන්න මේ මම කොටු කරලා තියෙන සංඛ්‍යාව දශම දිත්තේ වම් පැත්තේ තියෙන සංඛ්‍යාව මේක තියෙන දෙක. මං ගියසති ළමයින්ට කියලා දුන්න කෙටි ක්‍රමයක්. මෙතන ගාව තියෙන සංඛ්‍යාව මෙතන ගාව එක තිබුණනම් එකට එකක් හේතු කරන්න ඕන. දෙක තිබුණනම් දෙකට එකක් හේතු කරන්න. මොන සංඛ්‍යාව තිබුණත් මෙතන ගාව මිතුරු x කියලා තියෙන්නේ. ඒකට කොයි වෙලාවත් එකක් එකතු කරලා ඊට සමානව පුහුණු සංඛ්‍යා තිබ්බනම් හරියටම හරි උත්තරය. හරි. දැන් තියෙන පුතා මෙතන ගාව 2. එහෙනම් x වෙනුවට ගන්න කීයද අපි 2. 2 ධන 1. එහෙනම් පූර්ණ සංඛ්‍යා කීයක් කියන්න ඕනද අපි? පූර්ණ සංඛ්‍යා 3ක් කියන්න ඕන. හරි. මෙතන ගාව තියෙන සංඛ්‍යාවට කොයි වෙලාවත් එකක් වැඩියෙන් තිබ්බනම් හරි. අදිස්සියක් මෙතන 1 තිබුණා පූර්ණ සංඛ්‍යා 2ක් කියන්න ඕන. මෙතන ගාව 3 තිබුණා මෙතන පූර්ණ සංඛ්‍යා 4ක් කියන්න ඕන. මෙතන ගාව බිංදුව තිබුණා මෙතන පූර්ණ සංඛ්‍යා කීයක් තියන්නේ? 1යි. මොකද බිංදුව ධන 1. බිංදුව ධන 1 සමානයි 1යි. හරි. අන්න එහෙමයි මෙතන ගාවට එන සංඛ්‍යාව පූර්ණ සංඛ්‍යා ගණන් කියන්නේ. හරි. දැන් අපි මේ ගාන දිහා බලමු. මේ ගානේ දෙක තියෙන්නේ නම් දෙකට එකක් එකතු කරන්න ඕන. එතන පූර්ණ සංඛ්‍යා 3ක් කියන්න ඕන. හරි. පූර්ණ සංඛ්‍යා තියන්න ඕන පුතා අපි මේ කොහින්ද තියන්නේ? මෙන්න මේ ඉස්සරහා පැත්තේ ඉඳලා මේ පැත්තට තමයි පූර්ණ සංඛ්‍යා තියන්නේ. වෙන් කරන්නේ. හරි. පිටිපස්සේ ඉඳන් නෙමෙයි. ඒකත් වරද්ද ගන්න පුළුවන් ළමයි සමහර ළමයි මේ පිටිපස්සේ ඉඳන් තියනවා. හරි. පිටිපස්සේ ඉඳන් තිබ්බොත් වැරදි. තියන්න ඕන පූර්ණ සංඛ්‍යා ඇන්ටිලොග් වල ඉස්සරහා ඉඳලා. දැන් මෙන්න මෙතන ඉඳන් පටන් ගන්න ඕන. හරි. පූර්ණ සංඛ්‍යා කීයක් වෙන් කරන්න ඕන? 3ක්. ඔන්න මම වෙන් කරනවා 1යි 2යි 3යි. හරි. එහෙනම් මේ තිත් දෙක වැඩක් නැහැ. මෙන්න මෙතෙන් තමයි පූර්ණ සංඛ්‍යා 3ක් වෙන්නේ. 331.7. උත්තරේ එනවා පුතා 331.7. හොඳයි very good. අපේ කවුද තරු ගාන හතර දුම හරියටම අපේ අනිත් ඉසුරුයි දේවමිනි පුතා තේරුණාද ගාන හැදුවේ හැටි? අපි ඉසුරු පුතා ගාන හදුව තේරුණාද? මම ආයෙ කියලා දෙන්න ඕනද? ඉසුරු කිව්වද තේරුණාද පුතා? ආයෙ කියලා දෙන්න ඕනද? ඇන්ටිලොග් ගාන අපේ දෙවුනිට කොහොමද තේරුණාද පුතා ගාන? ආයෙ කියලා දෙන්න ඕනද? මේ ගිය සතියේ පාඩමේ ගානක්. හොඳයි. ඉසුරු පුතාට නම් තේරුණා කියලා මෙසේජ් එකක් දාලා දෙන්න. අපේ කොහොමද දෙව්මිනි පුතා ඉන්නව නේද? ඇහෙනවද පුතා? කමන්න පුතාට නම් මේක ගෲප් එකේ නෑ ගෝන ඉස්කෝලේ නේද? කමන්න. කමන්න. ඉස්සෙල්ලා කමන්න මේක ලියා ගන්න පුතා. මේ ගාන පළවෙනි ගාන ලියා ගන්න. අපි දිනේ දාලා මේ ගාන චොට්ට නෝට් කරගන්න ටක් ගාලා. ඇන්ටිලොග් 2.5 අගේ සොයන්න. මේ ගාන පොඩ්ඩක් නෝට් කරගන්න. හරි ළමයි හරි දාගන්න. අනිත් ළමයි පොඩ්ඩක් නෝට් කරගෙන ගන්න. දෙව්මි බෝඩ් එක පේනවද පුතා? ලියනවද? කතාවක් නැහැ. මොකද ලියන නෝට් එක ලියනවද? මොකද තේරුණාද? කමන්න. මොකද ලඝු වනක මේ අතරමැද මුත්ම දන්නද මේ ගානට ආව කියන්නේ හිතා ගන්න බෑ තමයි. කමන්න පුතා. අමාර මුල් ටික බලන්න. හොඳට මුල් ටික බලාගෙන නෝට් එක සම්පූර්ණ කරන්න. ඒකේ බැරි තැනක් තියෙනවා නම් මගෙන් අහන්න. ජස්ට් මම ඒකයි කියලා දෙන්නම්. හරි කමන්න. අපි එහෙනම් මේ දාසේ තව ටක් ගාලා එක ගණක් හදමු.
ඉක්මනට හදමු. හරි. තව එක ගානක් හදමු. ඇන්ටිලොප් තව ගානක් හදමු ටක් ගාලා. ගිය සති කරපු පාඩමක් පුතා මේ. ඒක මට ගොඩක් පැහැදිලි කරන්න දෙයක් නැහැ. මොකද ඒක කරුනේ අද පාඩම කරන්න වෙන්නේ නැහැ. හරි. ඒක ඇන්ටිලොප් 3.6.2.1 හි අගය සොයන්න. ඇන්ටිලොප් 3.6.2.1 හි අගය සොයන්න. ඇන්ටිලොප් 3.6.2.1 හි අගය සොයන්න. හරි පුතා උත්සාහ කරන්න බලන්න ටක් උත්තරේ ගන්න මට. හරි හොඳයි තරු නම් උත්තරයක් දාලා දෙනවා 4170යි. අනිත් ළමයිත් පොඩ්ඩක් උත්සාහ කරලා උත්තරයක් දාන්න බලන්න පුතා. 4170 ඉසුරු පුතා පොඩ්ඩක් try එකක් දෙන්න බලන්න හදන්න ගන්න. අපේ දෙව්මිනි නම් කමන්න නැහැ පුතා මොකද ලඝු ගණන් මුත්ම කරලා නැහැ කොනේ ඉස්කෝලේ නේද? ගැටලුවක් නැහැ පුතා අපි මුලින් ධම්ම මේ පාඩම පොඩ්ඩක් මම කියලා දෙන්නම් ඒක හැම වදින්. ඔයා එහෙම අර වීඩියෝ ටික බලලා මට බැරි තැනක් තියෙනවා නම් අහන්න. හරි. අනිත් ළමයි හදන්න. දැන් කරන්න තියෙන හරිම සරල දෙයක් නේද? දශම විදියෙන් එහා පැත්තේ තියෙන 6201. එයා ඉන්න තැන. එහෙම නැත්නම් එයාට ආසන්නම තැන හොයා ගන්නවා අපි ලොග් ගන්නක වගුවේ. හරි. එයා හොයාගෙන මේ පිළිවෙල හදන්න ඕන පුතා. උත්සාහ කරන්න බෑ. මොකක් හරි උත්තරයක් ගන්න නම් හොඳයි පුතා. මොකද ඉස්සරු හදාගන්න අමාරුද මේ කාලත්?
ඉතුරු පුතා උත්තරයක් දාලා තියෙනවා 42යි 7. හරි කමන්න පුතා මොකක් හරි උත්තරයක් ගන්නවා ඕන. හරි අපි බලමු උත්තරේ මොකක්ද කියලා පුතා. හරි. ඔව්. දැන් මොකද කරන්නේ අපි ඇන්ටිලොග් 3.62.1 අගය සොයන්න ඕනේ නේද? හරි. අපි දැන් හරි දරු කමන්නේ මම මේ මොකද අපි ලාසින් පටන් ගමු. ඔව් ළමයි එමුණු 3:00ට වගේ පන්ති පටන් ගමු 3:00 5:00. මොකද කියන්නේ ටයිම් 3:00ට වගේ පටන් ගමු. ළමයි මේ සමහර ළමයි වගේකට මේ ටෙස්ට් එකක් තියෙනවලු 6ට විතර නේද 6ට 10ට වගේ තියෙද්දි මේ ඒක නිසා අපි ළමයි සින්න 3:00ට පටන් ගමු වෙන ක්ලාස් එක. ඔව් 3:00 ඉඳන් 5:00 වෙනකම් හරි. ඔව් හරි කමන්න හරි. අපි දැන් මේ ගාන බලමු. මේ ගාන කරන්න තියෙන්නේ මොකද්ද? සංඛ්‍යාව ගන්න ඕනෙම. 3.0 හොයන්න තියෙන ඇන්ටිලොග් එක ගන්නවා. 3.6යි 2යි 0.1. හරි මෙන්න මෙයාගෙන අපි හොයන්න ඇන්ටිලොග් එක නේ. මෙයාගේ ඇන්ටිලොග් හොයන්න ඕන. 3.6යි 2යි 0.1. ඇන්ටිලොග් 3.6යි 2යි 0.1 එහි අගය සොයන්න. එහෙම දෙනවා. ඊට මේ සංඛ්‍යාව ලියා ගන්න. හරි. මෙතන අහගෙන සංඛ්‍යාව මෙතන ලියා ගන්න. හරි ඉතින් ඊට පස්සේ මම කිව්වා මේ දශම තිත ගාවට යන්න. හරිද? මේ දශම තිතෙන් වම් පැත්තේ තියෙන සංඛ්‍යා පොඩ්ඩක් අමතක කරන්න. ඔන්න මම ඒක කොටු කරනවා. හරි මේ කොටු කරලා තියෙනවනේ. මෙයා චුට්ටක් අමතක කරන්න. දශම තිතෙන් දකුණු පැත්තේ තියෙන සංඛ්‍යා හතරක්. මෙන්න මේ හතර. මේක තියෙන්නේ 6201. අන්නේ සංඛ්‍යා හතරෙන් තමයි වැඩේ තියෙන්නේ. හරි. මෙයා චුට්ටකට අමතක කරන්න. දශම තිතෙන් වම් පැත්තේ තියෙන සංඛ්‍යා චුට්ටකට අමතක කරන්න. දකුණු පැත්තේ තියෙනවා සංඛ්‍යා හතරක්. 6යි 2යි 0.1 6201. හරි අන්න එයාව ගන්න. එයාව අරගෙන මොකද කරන්න ඕන? මෙයාව ඉන්න තැන අපි ලඝු ගණක වගු අපේ අච්චු පොතේ එහා පැත්තේ තියෙනවා පුතා. ඔය එකේ කඩවල වල තියෙනව ගන්න එපා පුතා. මෙන්න මේ අච්චු පොතේම තියෙන ලඝු ගණක වගුවේ ෆොටෝකොපියක් ගහගන්න. හරි. වෙන වෙන කඩවල වල තියෙනව ගන්න යන්න එපා. මේ අච්චු පොතේම තියෙන වගුව ෆොටෝකොපියක් ගහගන්න. හරි. මෙන්න මේ 6201 කියන කෙනාව අපි මේ ලඝු ගණක වගේ කොහෙද කියලා ඉන්නේ හොයා ගන්නවා. 6201 තියෙනවද කියලා බලනවා. එයා නැත්තම් ඊට වඩාත් ආසන්නම වැඩි යගේ නෙමෙයි අඩු වගේ. දැන් මෙහෙම තේරුණා 6201. හරි. දැන් මෙයාට ආසන්නව තියෙන්න පුළුවන් 6195. හරිද? එහෙම නැත්තම් 6203. හරි. මේ දෙකෙන් අපි ගන්නේ කවුද ගන්නෙ? මෙයාට පොඩ්ඩයි ළඟ මෙයාට 2යි. ඒ වුණාට මෙයාට 5 1 6යි. 6ක් දුරයි මෙයාට. ඒ වුණත් අපි මෙයා ගන්නෙ නෑ. මෙයා තමයි ගන්නෙ. හරි කොයි වෙලාවද පුතා මේකට ආසන්න අඩුම සංඛ්‍යාව තමයි ගන්න. හරි ඒකත් මතක තියාගන්න. හරි ඔය සේරම දේවල් පුතා මම ගිය සති කතා කරා. හරි අර වීඩියෝ එකේ සියලුම දේවල් තියෙනවා. හරි ඒකයි. ඒක බලන්න අනිවාර්යෙන්ම. හරි දැන් මේ 6201 මේ 6201 තියෙන්නේ කොහෙද කියලා බලමු පුතා අපි. කොහෙද තියෙන්නේ කරු? උත්තර ගත්ත ළමයි කියන්නේ 6201 කොහෙද තියෙන්නේ? 6201 කොහෙද ළමයි දැක්කේ? ඉස්සර පුතක් දාලා තියෙනවා 42 7 කියලා. අපි වලම 42 7 මෙයා ඉන්නවද කියලා. කරුත් එහෙමද ගත්තේ? 42 ඔව් 42 7 41 7 41 7 41 7 හරි අපි බලමු. 6201 41 7 41 කීරෝට ගියා වගුවල ඊට පස්සේ 41 දිග යනකොට යාක ගිහිල්ලා බලන්න ඕන 6201 එහෙම නැත්නම් යාට වඩාත් ආසන්නම ඉන්නේ කවුද කියලා. 6000 ඉන්නව නේද? 6201ම ඉන්නව නේද? හරියටම ඉන්නවනේ. 6201 හරියටම තියෙනවා. කීයද? 41 7 හරියටම ඉන්නව නේද? 41 7 අන්න. එහෙම ගන්නොත් දෙනවා ඔයගොල්ලන්ට හොඳේ. එතම 6201 හරියටම තියෙනවා. ඒක හරියම ලේසි. ඒක ලේසි ගන්න. කෙලින්ම තිබුණා මේ මධ්‍යන අතර අඩු කර කර ඉන්න දෙයක් නැහැ. කෙලින්ම දාන්න පුළුවන් නේද? බලන්න 41 පේලියේ 7 වෙනි තීරුවට යන්න. 7 වෙනි තීරුවේ කවුද ඉන්නේ? හරියටම ඉන්නවා 6201.
එච්චරයි. මේ 6200 කෙලින්ම ඉන්නවා. මේ දෙන්න අතර අන්තරයක් නෑනේ. එකම සංඛ්‍යාව වෙන බිඳුවක් නේ. හරි. මෙතන බිඳුවක්. බිඳුව ආවස ප්‍රශ්නයක් නෑ. කෙලින්ම සංඛ්‍යාව තියෙනවා. ඊට පස්සේ 41 7. 41 7යි. 41 7යි. ඊට පස්සේ මොකද කරන්නේ? ඔන්න ඒක 6201 ඉන්න තරම් හොයාගත්තා. 6201 ඉන්නේ ඉසුරු පුතා තේරෙනා නේද? 6201 ඉන්නවා අපේ 41 තීරුවේ 7. 41 තීරුවේ බලන්න පුතා. ඉසුරු පුතා පොඩ්ඩක් බලන්න එක 41 තීරුවේ 7 නේද? 41 තීරුවේ 7. ඔයගොල්ලෝ ඒ වගේම තව දෙයක් කියන්න ඕන මට මේව බලනකොට අඩුවල පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලෝට එහාට මෙහාට යන්න පුළුවන් සංඛ්‍යා. ඇහත් එක මොකද විභාගයේ දැන් ඔයගොල්ලෝ මේක හරියට බැලුවට විභාගයට ගියන් පස්සේ ගොඩක් හાર્ට් බීට් එක වැඩි ඒ තියෙන ටෙන්ෂන් එකත් එක්ක දකින්න අංක නෙමෙයි අංකය පේන්න පුළුවන් නේ. ඒක නිසා ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම අඩුවල පාවිච්චි කරන්න පුළුවන් මේකට. හරි අඩුවල පාවිච්චි කරලා අඩුවල මෙහෙම තියලා දිගට බලන්න. හරි ඒතකොට වරදින්නේ නැහැ. මේක තියෙන්නේ එතකොට 41 7. හරි ඔන්න අපි සංඛ්‍යාව තියෙන තැන හොයාගත්තා. එයා ඉන්නේ 41 7. හරිද? 41 7 ඉන්නවා. ඊට පස්සේ අපි කරන්න ඕන ඔන්න මාර අමතක කරන්න කිව්ව කෙනා ගාවට දැන් අපි යනවා. දශම නිතේ මෙහා පැත්තේ නිකිය සංඛ්‍යාව 3. ඔන්න දශම නිතේ එහා පැත්තේ සංඛ්‍යාව 3. ඔව් මේකේ පූර්ණ සංඛ්‍යා කීයක් තියන්න ඕනද? උත්තර ගත්ත ළමයි කියන්න. ඔන්න 3 තියෙන්නේ. ඔව් ඉක්මනට කියන්න පුතා. මේකේ පූර්ණ සංඛ්‍යා කීයක් තියන්න ඕනද? හතරයි. අන්න හරි. හරියටම හරි. ඔව් ඉසිරු පුතා මට කියලා දෙනවා අන්න හරි. පූර්ණ සංඛ්‍යා 4ක් තියෙනවා. ළමයි දැන් කට් වේවි තව තප්පර ගානයි තියෙන්නේ. දැන් කට් වේවීම අලුතෙන්ම ලින්ක් එකක් ගෲප් එකට දානවා. ඒ අලුතෙන් දාන ලින්ක් එකෙන් එන්න. පරණ ලින්ක් වලින් එන්න බෑ. අලුතෙන්ම දාන ලින්ක් එකෙන් එන්න. හරි. දැන් අපි අලුත් ලින්ක් එක දාලා එකෙන්ම කතා කරමු. මම ගන්න කියලා දෙන්න. හරි. දැන් ලින්ක් එක දාන්නම්. සාකච්ඡා කරන්න නේද? හරි මේකේ ඔව් ගොඩක් ළමයි දානවා පූර්ණ සංඛ්‍යාව. ඒකට අපි මේකේ 4ක් තියන්න ඕනේ නේද? කොහොමද මේක 4ක් තියන්න ඕන කියලා අපි තීරණය කරේ. මම කලින් ගානේ කිව්වා මොකද කරන්නේ මෙතන ගාව තියෙන සංඛ්‍යාවට අපි කොහෙදාත් එකක් එකතු කරලා තමයි පූර්ණ සංඛ්‍යාව තියන්නේ. හරි දැන් මෙතන ගාව තියෙන 3 නේද? එහෙනම් 3 තියනවා 3ට එකක් එකතු කරලා තමයි පූර්ණ සංඛ්‍යාව ගන්න තියන්න ඕනේ. 3 1යි 4යි. එහෙනම් අපි මේකේ පූර්ණ සංඛ්‍යා 4ක් තියන්න ඕනේ. හරි පූර්ණ සංඛ්‍යා තියන්න ඕන මං කිව්ව පටන් ගන්න ඕන කොහෙන්ද? පිටිපස්සෙන් නෙමෙයි මෙන්න මේ ඉස්සරහා පැත්තේ ඉඳලා. මේ ඉඳන් මෙහෙට තමයි පූර්ණ සංඛ්‍යා තියන්න ඕන. 1යි 2යි 3යි. තව එකක් තියන්න මොකද කරන්න ඕන අපි? තව එකක් තියන්නම් අපි බිංදුවක් දාගන්න ඕන. හරි සංඛ්‍යා නැතුණාට පස්සේ බිංදුව තමයි අපි පූර්ණ සංඛ්‍යා තියන්න ඕන පුතා. හරි ඒකත් මතක තියාගන්න. එතකොට 1යි 2යි 3යි 4යි. අන්න ඒ 4 වෙනි සංඛ්‍යාවට පස්සේ තමයි දශම දෙක තියන්නේ. 4170යි දශම බිංදුව. මේ දශම බිංදුව දාන්න අවශ්‍ය නැහැ. හරි දශම බිංදුව දැම්මත් එකයි නැත්ත් එකයි. මේ පූර්ණ සංඛ්‍යා 4ක් වෙන් කරලා තිබුණා නැති. අපිට සංඛ්‍යා 3න් තින්නේ 4 1යි 4යි විතරයි තින්නේ. තව බිංදුවක් දාලා පූර්ණ සංඛ්‍යා 4ක් කරා. ඒතර උත්තරේ 4170යි. උත්තරේ නම් පුතා අපිට 4170. ලඝු කියන පුතා හරිම ලේසි තැනක්. ලේසි වෙන්න ළමයින්ට ඕක මේකේ තියෙන ක්‍රම ටික. හරි මේකේ තියෙන ක්‍රම ටික හරියට උලුට ගන්න ඕන. ලඝු හොයන්නේ කොහොමද? ඒකේ පියවර ටිකක් කියනනේ. මෙන්න මේ පියවර ටික හරියට ඉගෙන ගන්න ඕන. අර වගෝ දිහා බලාගෙන ඒ ක්‍රම ටික මතක තියාගන්න ඕන. ඊට පස්සේ ප්‍රතිලඝු එහෙම නැත්නම් ඇන්ටි ලොක් හොයන්නේ ඒකේ ක්‍රම ටිකක් තියෙනවා නේද? ඒක කරන්න පාත් එකක් තියෙනවා. අනේ පාත් එක හරියට උලුට දා ගන්න ඕන. හරි ඒක දාගෙන ඒක දැනගත්ත කියලාත් මදි. ඒක දැනගෙන ඒක ඊට අදාළ ගණන් හොඳට හදන්න ඕන. ගණන් 50ක් 100ක් විතර හදන්න ඕන. හරි එතකොට තමයි මේ ක්‍රමය හරියට ඔලුවට යන්නේ. හරි දැනගෙන ඒක මතේ තියාගත්තොත් මදි. මේ ක්‍රමෙන් හොඳට ගණන් ටිකක් හදන්න ඕන. හරි අපි මෙතෙක් නේද ගොඩක් ගණන් හදලා තියෙන පුතා. මොකද අලුතෙන් ආපු ළමයි ප්‍රශ්නයක් නැහැ. යාට මම මුලින්ම ආපු කොටක් මේ කියලා දෙන්නම්. මේ හරි මොකද ඉස්කෝලේ මුත් කරේ නැහැ ගොන් නේද? හරි කමක් නැහැ පුතා. ඒක ඔය ආර විදියට වීඩියෝ ටික බලා ගන්න බලලා මේ බැරිද මම
කියලා දෙන්න. හරි. ඔව් right. ඊට පස්සේ පුතා අපි එහෙනම් අද දැන් අපි පටන් ගමු අද පන්තිය. අද පාඩම කොටස පටන් ගමු. 10 වසරේ ලකුණුගේ අන්තිම හරිය. මාතෘකාවලිය ගන්න පුතා ලඝු ගණක වගුව භාවිතයෙන් මාතෘකාවලිය අද පාඩම මොන දැන් තමයි අද පාඩමට යන්නේ. හරි. ඔය කතා කරේ ගිය සතියේ අපි කතා කරපුවා. පොඩ්ඩක් මතක් වෙන කතා කරේ. හරි. ඔන්න අද මාතෘකාවලිය ගන්න ලඝු ගණක වගුව භාවිතයෙන් ළමයි ලියාගන්න හැමෝම ලඝු ගණක වගුව භාවිතයෙන් සංඛ්‍යා ලඝු ගණක වගුව භාවිතයෙන් සංඛ්‍යා ගුණ කිරීම හා බෙදීම. හරි. ලඝු ගණක වගුව භාවිතයෙන් සංඛ්‍යා ගුණ කිරීම හා බෙදීම. ඔන්න. හරි. ඔන්න දැන් ලඝු ගණක ඉගෙනගෙන අපි ඔන්න අවසානයේ ඔක තමයි කරන්න පුතා. ඕනම දෙයක් එහෙමනේ හැම පාඩමක් බලන්න. මොන පාඩමේ මොන තියරි ඉගෙන ගත්තත් අවසානයේ අපි එක ප්‍රායෝගිකව පාවිච්චි කරන තැනට තමයි එන්නේ. හැම පාඩමක් දිහාම බලන්න පොඩියට තියරි ටිකක් කියලා දෙනවා. ඊට පස්සේ අවසානයේ අපි සාමාන්‍ය ජීවිතේ හරි එහෙම නැත්නම් ප්‍රායෝගිකව අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන් විදියක් ගැන තමයි අවසානයේ කතා කරන්නේ. හරි. ඒ බලන ලඝු වලින් දැන් අපි නීති කතා කරා. ඊට පස්සේනේ දර්ශක ඊට අදාළව ලඝු හෙව්ව ප්‍රතිලඝු හෙව්ව දැන් මේ අන්තිමට එනවා අපේ මේ සංඛ්‍යා ගුණ කිරීම. ඒක තමයි අවසානයේ තියෙන්නේ නේද? ඒකනේ හැම පාඩමක්ම එහෙම තමයි පුතා හදලා තියෙන්නේ. ගණිතය කියන්නේ මේ ප්‍රායෝගික ජීවිතේ ගොඩක් වැදගත් වෙනවා. හරි. දැන් අපිට මේකෙන් කියලා දෙන්න මේ කොටසින් අද අපි කියලා දෙන වලට සාමාන්‍ය සංඛ්‍යා දෙකක් ගුණ කරනකොට මේ ලඝු ගණක වගු පාවිච්චි කරලා කොහොමද මේක උත්තරේ ගන්න කියලා. හරි. මම එක එකට වලට පැහැදිලි කරන්නම් පුතා. මේ හරි බැරි දෙයක් කියනවා නම් කඩ ගාලා අහන්න. හරි. ඔන්න මම උදාහරණයක් අරගෙන මම පළවෙනි එක පැහැදිලි කරන්නම්. මාතෘකාව හැමෝම ලියාගත්තේ නේද පුතා? මේ ඉසුරු මාතෘකාව ලියාගත්ත පුතා. දෙව්මිනි මාතෘකාව ලියාගත්ත පුතා. අද පාඩම දැන් තමයි පටන් ගන්නෙ. මාතෘකාව ලියාගත්තද? ඔව් සර්. හරි පුතා හරි. ඔව් මේ right. දෙව්මිනි පුතා කමන්න පොඩ්ඩක් අහගෙන ඉන්න හරිද? මොකද ලඝු ගණක ගුණ හරිය නැතුව මේ ටික හරිය කොහොමද තේරෙන්නේ නැහැ. ඒක මොකද ලඝු ගණක මුකුත්ම දන්නේ නැති ළමයෙකුට අද පාඩමට ආවේ කියලා මං හිතන්නේ තේරෙන්නේ නැහැ එහෙම. හරි ඒක තේරෙන්න දෙයක් නැහැ නේ. කමන්න පුතා නිකන් අහගෙන ඉන්න අපි මේක මුලින්ම කරමු. මේ පාඩම කවර් කරලා දෙන්න. හරි ඔයාලා තියන්නේ අර කිව්ව විදිහට වැටික් කරලා මගෙන් අහන්න බැරි දෙන්න. හරි. අදට පොඩ්ඩක් පාඩම අහගෙන නෝට් එක ලියා ගන්න. හරි. තේරෙනවද දෙව්මිනි? ඔව් සර්. හරි පුතා ලියා ගන්න නෝට් එක. හරි හොඳයි. අපි දැන් අද පාඩමට අදාළ ගානක් බලමු. උදාහරණ 1. හරි මම ඊට කලින් චුට්ටක් ඔයගොල්ලෙන් අහනවා. දැන් මතකයි ලඝු ගණක නීති දෙක නේද? ලඝු නීති මතකයිද? ලඝු නීති මතකයිද පුතා ඔයගොල්ලන්ට දැන්? ලඝු කොන සංඛ්‍යා දෙකක් තියෙනවා. අපි හිතමු 15 වැඩි කිරීම 45. හරි. මෙහෙම ගුණිතයක් තිබුණොත් එන් අපිට කොහොමද ලියන්න පුළුවන්? ලඝු ගණක නීති. කොහොම මතක් වෙන්න ඕන. ගුණිතයක් තිබුණොත් කොහොමද ලියන්න පුළුවන් පුතා? සංඛ්‍යා දෙකක ගුණිතයක් තිබුණොත් කොහොමද අපිට ලියන්න පුළුවන්? දැන් ළමයෙක් ඉන්නවනේ කියන්න මට. එකතු කර. මොකද පුතා? එකතු කරේ. අන්න හරි. එකතු කරේ. හරියටම හරි. මෙහෙම අපේ ලඝු ගණක නීතිය මොකද්ද? ලඝු ගණක ගුණිතයක් තියෙනවා අපිට ඒක එකතුවක් විදියට ලියනවා. මේක අපේ පළවෙනි ලඝු ගණක නීතිය. මෙහෙම ගුණිතයක් විදියට තියෙනවා ලඝු අපිට ඒක එකතුවක් විදියට ලියන්න පුළුවන්. කොහොමද ලියන්නේ? LG කියන එකේ අදහස කියන්නේ පුතා LG කියන්නේ මොකද්ද? LG කියලා කියන්නේ log 10 හරි තමයි. අන්න හරි. log
10 පාදයට කියන එක කෙටි කරලා තමයි මේ LG කියලා දාන්නේ. ඒකත් මම තියාගන්න. මේ LG කියලා කියන මම කලින් කිව්වා මේක ළමයින්ට දෙදෙම ගොඩක් ගණන් වල මේ LG කියලා දාලා තියෙනවා. හරි. මේ LG කියන එකේ තේරුම කෙටියෙන් ලියන එක. එන්න මේ log 10 පාද ලඝු ගණක 10 පාදයට කියන එක කෙටි කරලා තමයි පුතා මේ තියෙන්නේ. ලඝු ගණක 10 පාදයට කියන කෙටි කරලා තමයි LG කියලා දාලා තියෙන්නේ. හරි මම මෙතනත් මේ LG කියලා දාලා තියෙන්නේ. එතකොට ලඝු ගණක 10 පාදයට කියන එක තමයි මේ කෙටි කරලා දාලා තියෙන්නේ. හරි. ඔන්න ඒක මතක් කරා. මේක ගුණිතයක් තියෙනකොට අපිට මේක එකතුවක් විදියට ලියන්න පුළුවන්. ලියමු බලන්න පුතා මේ එකතුවක් විදියට. එතකොට LG 15 ඊට පස්සේ තරු LG 15 දැම්මා. ඊට පස්සේ එකතු කිරීම LG 45 45 ඔව් හරියටම හරි. මේක අපේ මොකක්ද තරු පළවෙනි ලඝු නීතිය. නේද? ඔය ගුණිතයක් තිබුණොත් හදිස්සියක් මෙහෙම තිබුණොත් ඔන්න අපේ දෙවෙනි නීතිය. LG 25 බෙදීම 57. මේක කොහොමද අපේ ඔන්න අපේ ලඝුවල දෙවෙනි නීතිය තමයි මේක පාවිච්චි කරන්නේ. බෙදීමක් ආවොත් අපි ලඝුවල අඩු කිරීම අන්න හරි. මෙහෙම ආවොත් මොකක්ද අර කරන්නේ අපි අඩු කිරීමක් විදියට ලියනවා. අඩු කරනවා. අඩු කිරීමක් විදියට. ඉස්සර පුතා මතකයිද මේ නීති දෙක? මේ නීති දෙක නම් අනිවාර්යෙන්ම තමයි තියාගන්න කටපාඩම් කරගන්න. හරි. හදලා මතකේ තියාගන්න හැම වෙලාවෙම කටපාඩම් කරලා තියාගන්න ඕන. ලඝුවල ගුණිතය සමානයි එකතුවට බෙදීම සමානයි අන්තරයට. හරිද? ඉස්සර පුතා මතකයිද ඒක? ඉස්සර ඔව් සර්. හරි හොඳයි පුතා. අදටයි සර්. හරි හොඳයි. ඒක මතක කරගන්න ගොඩක් වටිනවා. ඒ මොකද කියන්න මම මේ අඩු කිරීමේදී ආවොතින් හරි. එතකොට මෙහෙම ක්‍රමයකට මම කියලා දෙනවා මේ වගේ බෙදීමක් ආවොත්. බෙදීමක් ආවොත් පුතා මෙහෙම තියාගන්න. ලවයේ තියෙන ටික කෙලින්ම දාන විදිහට ලියනවා. ලවයේ තියෙන්නේ මොකද මේකේ? LG 25. නේද? හරේ තියෙනවා රින්න දාලා ලියනවා. එහෙම පොඩ්ඩක් මම තියාගන්න මොකද? මෙහෙම සංඛ්‍යා දෙකක් නේ ඔයගොල්ලන්ට දෙන්නේ. මෙන්න මෙහෙම දෙනවා ගණන් වල 25 වැඩි කිරීම 5 වැඩි කිරීම 6 බෙදීම ඈ 7 වැඩි කිරීම 9 වැඩි කිරීම 3 හරි දැන් මේකටත් අපි ලඝු ගණක නීතිය දාන්න ඕන නේද මේ වගේ තරක් ආවොතින් අර මං කිව්ව ක්‍රමේ හරියට ලෙසි මොකද්ද මං කිව්වේ ලවයේ තියෙන ටික දාන විදියට ටක් ගාලා ලියනවා මේක තියෙන්නේ LG 25 දාන ලවයේ තියෙන සියලුම දාලා ලියනවා LG 5 දාන LG 6 ඔන්න මේ ධන දාලා ලියන පුතා සියරම මේ ලවයේ තියෙන හරිය. ලවයේ 25 තියෙන 5 තියෙන 6. 25 5 6. හරිද? ඊට පස්සේ කරන්නේ මොකද්ද? ඍණ දාලා ලියනවා. හරිය තියෙන මේ ලවයේ තියෙන ටික ධන දාලා ලියනවා. හරිය තියෙන ටික ඍණ දාලා ලියනවා. හරිය මොනවද තියෙන පුතා 7. LG 7. LG 7 ඊට පස්සේ අඩු කිරීම LG 9 අඩු කිරීම LG 3. හරි ඒක මේ පොඩ්ඩක් මම කියන්න පුතා මේවා ගොඩක් ලොකු ගණන් ආවොත් ටක් ගාලා ගොල්ලට විහිදුවා ලියන්න ටක් ගාලා පුළුවන් ඉන්නවා හරි හරිම සරලව මතක තියාගන්න උඩ තියෙන සංඛ්‍යා ධන ලක්ෂණය සම්බන්ධ කරලා ලියන්න යට තියෙන ටික ඍණ ලක්ෂණ තමයි නෝන්නේ එච්චර ඊට පස්සේ ගණන් ටික හදුවනම් හරි පුතා හොඳයි දැන් අපි ගාන දැන් උඩ මම කිව්වේ දෙවෙනි නීතිය මේ පොඩ්ඩක් මතක් කරලා මම කරේ මේකේ අර විදිහට හිතුවම පස්සේ උඩ තියෙන්නේ 25 එන එයා ධන දාලුවා හරි ධන දාලුවා ඊට පස්සේ උදා යට ඉන්නේ කවුද යට තියෙන කටට මම මොකද කිව්වේ ඍණ දාලා යනවා හරි ඍණ දැම්මා LG 57 හරි LG 57 මෙයා පුතා දෙවෙනි නීතිය මෙන්න මේ නීති දෙක හොඳට මතක තියාගන්න ඕන හරි නීති දෙක හොඳට මතක තියාගන්න ඕන රයිට් ඔන්න හරි චුට්ටක් පුතා මේක ලියා ගමු නේද මේ දෙකෙන් තමයි වැඩිපුරම ගණන් හදන්න තියෙන්නේ පොඩ්ඩක් මේක නෝට් කරගන්න ඉස්සෙල්ලා ඔය මාතෘකාව යටතේ ඔයගොල්ලෝ මේව ලියා ගන්න මේක හරි LG 15 වැඩි කියන 45 සමානයි LG 15 දන 45 මේක පළවෙනි නීතිය අපේ ලකුණක මෙහෙම බෙදීම සංඛ්‍යා දෙකක් ආවොත් අපිට ලාභය දාන්න පුළුවන් දාන විදිහට මේව අන්තරයක් විතර ගන්න පුළුවන් හරි ඒක ඍණ විදිහට දාන්න හරි මේ දෙක පොඩ්ඩක් නෝට් කරන්න පුළුවන් ඉස්සෙල්ලා 1 2 කියලා දාලා අපේ ලකුණක නීති දෙක ලග්ගණක නීතිය පොඩ්ඩක් නෝට් කරගන්න ඉස්සෙල්ලා විහංගි මොකද බරක්කු ආශානේ
සර් ඉස්කෝලේ පන්ති තිබ්බා. ඒ මොකද ක්ලාස් එක? විද්‍යාව. විද්‍යාවද? හරි කමන්න පුතා මේ අපි මුල් හරිය කරේ අර ගිය සතිය පාඩම කරේ. පුතා ගිය සතිය ආව නේද? ඇටලොක් වලට ආව ප්‍රතිලෝක ආව නේ නිසා ඇටලොක් වෙන්නේ නැහැ. ගිය සතිය පාඩමෙන් ගණන් දෙකක් හැදුවේ. දැන් තමයි පාඩම් පටන් ගත්තේ. හරි අතම කියන්න. මාතෘකාව ලිව්වා. මාතෘකාව ලිව්ව විතරයි පුතා. මෙන්න මේක මේ ලග්නක නීති දෙක ලියා ගන්න කිව්වේ. විනගේ දිනේ දාලා මේ ලග්නක නීති දෙකක් ගාලා ලියා ගන්න. මාතෘකාව ලියා ගන්න විනගේ ලඝු ගණක වග්ගව භාවිතයෙන් සංඛ්‍යා ගුණ කිරීම හා බෙදීම. අපේ පොතේ 15 වෙනි පිටුවේ 15 වෙනි පිටුවේ තියෙනවනේ. අනේ මාතෘකාව ලියා ගන්න. ලඝු ගණක වග්ගව භාවිතයෙන් සංඛ්‍යා ගුණ කිරීම හා බෙදීම. හරි. මේ මාතෘකාව ලියලා ලඝු ගණක නීති දෙක ඉස්සරහා ලියා ගන්න. ගුණ කිරීමක් සමානයි එකතු කිරීමට, බෙදීමක් සමානයි අඩු කිරීමට. හරි. ඒකම සරලව පොඩ්ඩක් කතකයක් තියාගන්න. හරි. මේ බෙදීමේදී හැබැයි 4 5ක් આવත් තමයි මම තියාගන්න. ලවයේ තියෙනවා තන කියලා ලියනවා, හරයේ තියෙනවා වෙන කියලා ලියන්න. හරි. ඒක පොඩ්ඩක් නෝට් කරගන්න. හරි ඉක්මනට ලියන්න බෑ. හරි පුතා හරි. අපි දැන් පොඩි උදාහරණයක් මම දෙන්නම්. ඒ උදාහරණය මගෙන් මම ඔයගොල්ලෝ මේ කියලා දෙන්න විසඳන විදිය. උදාහරණ 1. විහංගි ලියාගෙන ඉවරයි නේද? විහංගි ඔව් සර් ලියාගත්තා. හරි. right. මම අර උදාහරණ ගමු අපි. උදාහරණ 1. චුට්ටු උදාහරණයක් කරන් බලමු අපි. හතර දශම 9.75 ගුණ කිරීම 10.31 E අගය ලඝු ගණක වගු භාවිතයෙන් සොයන්න. ලඝු ගණක වගු භාවිතයෙන් සොයන්න. ඔන්න. හරි. දැන් මේක පුතා අපිට සාමාන්‍යයෙන් මේ ඔයගොල්ලෝ අර ගුණ කිරීමක් විදියට ලියන්න පුළුවන්. ගුණ කිරීමක් විදියට සාමාන්‍ය ගුණ කිරීමක් විදියට මෙහෙම ඕන 4.975 නේද? ගුණ කිරීම 10.31 හරි. මෙහෙම සුළු කිරීම අපිට කරන්න පුළුවන් ගුණ කිරීමනේ. දශම සංඛ්‍යා ගුණ කිරීම. නමුත් විභාගෙදී මෙහෙම දුන්නොත් ගන්න 4.975 ගුණ කිරීම 10.31 හි අගය ලඝු ගණක වගු
හරි ලඝු ගණක වගු භාවිතයෙන් සොයන්න කිව්වොතින් ඔයගොල්ලෝ මෙහෙම උත්තරේ හරියට ගත්ත කියලා ලකුණු හම්බෙන්නේ නැහැ. හරි කිසිම ලකුණක් හම්බෙන්නේ නැහැ පුතා. ඒක හොඳට මතක තියාගන්න. ඕලෙ විභාගෙදී ලඝු ගණක වගු භාවිතයෙන් ඔයත් සුළු කරන්න කිව්වොත් මේ ගාන ඔයගොල්ලෝ මෙහෙම සුළු කරයි කියලා එක ලකුණක්වත් දෙන්නේ නැහැ. හරි අන්න ඒකට තමයි පුතා දැන් අපි මේක ලඝු ගණක වගු භාවිතයෙන් හදන හැටි මම ඔයාලට කියලා දෙනවා. හරි මේක තමයි පුතා අපි ප්‍රායෝගිකව පාවිච්චි කරන තරක් මේක ලඝු ගණක. ඔයගොල්ලෝ යම් කිසි දෙයක් කියලාට පස්සේ ඒක ප්‍රායෝගිකව පාවිච්චි කරනවා නේද? ඒ ප්‍රායෝගිකව පාවිච්චි කරන තරක් තමයි මේක. දැන් ලඝු ඉගෙන ගත්තා ඒක අපි ප්‍රායෝගිකව පාවිච්චි කරනවා. හරි ඒ තරක් තමයි මේක. හැම පාඩුවක්ම එහෙමනේ. සාමාන්‍ය ජීවිතයට ඒක සම්බන්ධ කරනවා නේ. ගණිත කියන්නේ සාමාන්‍ය ජීවිතය වගේ තමයි. හරි. හරි හොඳයි පුතා. මම මේ පළවෙනි ගාන හදන්න කියලා දෙන්න හොඳට බලා ගන්න. හරි. වෙනවට කිසිවක් කරන්න බෑ පුතා. හොඳට මොකද දිහා බලා ගන්න. පළවෙනි ගාන උදාහරණ 1. දැන් මේකට මොකද කරන්නේ? හරි මේ කරන්නේ පුතා. හරි. මේක කරලා පුතා අපිට සුළු ගානකින් සංඛ්‍යාව ගන්න. 4.975 ගුණ කිරීම 10.31 නේද? 4.975 සමානයි 10.31 සමානයි x යයි සිතමු. හරි මෙහෙම අපි මේ දෙන්නගේ උත්තරේ අපි හිතනවා x කියලා. මෙහෙම දාගන්න. හරි මේ දෙන්නේ සුළු කරාම උත්තරයක් එනවා අන්නේ උත්තරය අපි x කියලා ගන්නවා. හරි x කියලා ගන්නවා. x ඇයි හිතමු. හරි දැන් කවුරු හරි අතින් ආවද නැද්ද නේ? හරි. හරිද? පළවෙනි පියවරෙන් පුතා මොකද එතකොට පළවෙනි පියවර. හොඳ පළවෙනි පියවර. පළවෙනි එක වෙන්නේ මේ ගුණ කරන්න තියෙන එකේ උත්තරේ x එකයි හිතන්න. හරි. ඊට පස්සේ මේක මම දෙපැත්ත මාරු කරනවා. x සමානයි 4.975 ගුණ කිරීම 10.31. මෙහෙම ලියා ගන්න. හරි. මේ පැත්ත x මේ පැත්තට ගෙනල්ලා අනිත් එක අනිත් පැත්තට ලියන්න. දෙපැත්ත මාරු කරනවා. මොකද වෙන්නේ නැහැ. සමීකරණයක් මේකනේ. සමාන x. හරි. ඒක ලියුවා. ඊට පස්සේ කරන්නේ මම මොකද? දෙපසම ලඝු ගන්නවා. දෙපසම ලඝු ගනිමු. හරි පුතා මේ පියවරත් එක්කම ලියා ගන්න. හොඳේ. දෙපසම ලඝු ගනිමු. මොකද්ද මේ දෙපසම ලඝු ගන්න LG කියන්නේ ලඝු. LG කියන එකේ අදහස පුතා 10 පාදයට ලඝු කියන එක නේද? දෙපසම LG ගනිමු. ඒ කියන්නේ දෙපසම 10 පාදයට ලඝු ගනිමු කියන එක තමයි පුතා මේ LG ගනිමු කියලා දාන්නේ. හරි. දැන් ගම් බලන්න. x කියන්නේ එතකොට LGx. හරි. මේ පැත්තෙන් එනවා LG මේ දෙන්නම නේද? මේ දෙන්නමනේ. එන වරහණක් දාලා 4.975 ගුණ කිරීම 10.31. හරි මෙහෙම ලියන්න. ඒක පැහැදිලි නේද? මේක මෙතන ලොකු දෙයක් කරේ නෑ පුතා. මම ආයි කියනවා සංඛ්‍යා දෙක සමාන x කියලා ගත්තා. ඊට පස්සේ දෙපැත්ත මාරු කරා. x සමානයි මේක එනවා. ඊට පස්සේ අපි දෙපැත්තම ලඝු ගත්තා. LG ගත්තා. දෙපැත්තම ලඝු ගත්තා මොකද ලඝු x සමානයි ලඝු 4.975 වැඩි කිරීම 10.31. වරහණක් දාලා එළියන්න ඕන. මේ ගුණ කිරීම කොහෙද වරහණක් දාලා එළියන්න. හරි. දැන් ඊට පස්සේ කරන්නේ මොකද? ඊට පස්සේ මේකට අපි ලඝු ගණක නීතිය අනුව ලඝු ගණක නීතිය අනුව කියලා මම ගන්නවා. මම මෙන්න මෙයාට ලඝු ගණක නීතිය දානවා. නේද? දැන් මම කලින් කිව්වා පාර ලියා ගන්න දුන්න නේද? ලඝු ගණක ගුණ කිරීම දෙක. ලඝු ගුණිතයක. ගුණිතයක අපිට ගුණිතයක් අපිට ලියන්න පුළුවන් කොහොමද? කොහොමද ළමයි ගුණිතයක් ලියන්න පුළුවන් කොහොමද? කියන්න පුතා. මේ ගුණිතය කොහොමද ලියන්න පුළුවන් අපිට ලඝු? කලින් කතා කරා. මේ දැන් ගුණිතය කලින් කිව්වා. එකතු කිරීමක් විදියට හරියටම හරි. කවුද පුතා ඒ විහගෙන නේද? හොඳයි. very good. මේ ගුණ කිරීම අපිට ලියන්න පුළුවන් එකතු කිරීමක් විදියට. මෙයා එහෙම ලියනවා. ලඝු x එහෙම ලියනවා. ලඝු x එහෙම ලියනවා. මෙන්න මේ ගුණ කිරීම අපි එකතු කිරීමක් විදියට ලියනවා.
ලියමු බලන්න. කියන්න බලන්න පුතා මට මේක එකතු කිරීමක් ඉතින් ළමයි. කියන්න. කතා කරන්න. දැන් මේක කොහොමද මම ඉවත් දෙන්නේ? කියන්න. දාලා මේක ඉන්න කියන්න මට. කියන්න පුතා කවුරු හරි. එකෙන් කියන්න. කවුරු කියන්න පුතා? කවුරු කියන්න මේක ලියන්න ඉතින්. උයන් කියන්න පුතා දැන් මොකද්ද මෙතන ලියන්න ඕන? log log කියන්නේ LG හරි. 4.4 ධන log 10.31 හරියටම හරි. තේරුණා හොඳයි. හරි. ඔන්න අපි ලියාගත්තා නේද? මේ අපේ ලග් ගණක නීතිය පාවිච්චි කරලා ඒක ලියුවා. හරි. දැන් ඉතින් තියෙන්නේ මොකද්ද ඊයේ නේද? දැන් ඉතින් අපි සාමාන්‍ය අපි කලින් ඉගෙන ගත්ත දේවල්. මෙන්න මේ ලඝු 4.975. මෙයාගේ ලඝු ගණක හොයන්න ඕන. ලඝු 10.31. එයාගේ ලඝු ගණක හොයන්න ඕන. මේ දෙන්නගේ ලඝු ගණක වෙන වෙනම හොයලා මෙතනින් දාන්න ඕන. ලඝු ගණක වගු පාවිච්චි කරලා. දැන් හොයමු බලන්න කට්ටිය න ලඝු 4.975 ලඝු ගණක හොයන්න. ලඝු 10.31 ලඝු ගණක හොයන්න. සංගාලම හොයලා කියන උත්තර දෙකක් ගාලා පැත්තකින් හදන්න පුතා. ඉස්සරහා හොයාගෙන ලඝු 4.975 උත්තරේ ගන්න. ඊට පස්සේ ලඝු 10.31 උත්තරේ ගන්න. මේ උත්තර දෙක අරන් කියන්නේ අපි මේක ගොඩාක්ම ගහන්න හදුවා. මේ වගේ ගණන් 100 200ක් විතර හදන්නද නේද? සංගාල හැම උත්තර අරන් කියනකොට මේ දෙක ලඝු 4.975 ලඝු ගණකේ කියන්න. ලඝු 10.31 ලඝු ගණකේ කියන්න. හදන්න බලන්න පුතා. හදන්න. හදලා කියන්න. උත්තර ආවන් කියලා ළමයි.
හදලා ඉවරම උත්තර කියන්න ළමයි වෙන වෙනම කියන්න. ලඝු 4.975 උත්තරේ මට වෙනම කියන්න ඕන. ලඝු 10.31 උත්තරේ වෙනම කියන්න ඕන. මේවා අපි මුලින්ම කරපු දේවල්. තරු හැදුවද? තරු තාම තව වෙලා වුණද පුතා? හරි තරු හදලා තියෙනවා. ඒකට වියංගි හැදුවද පුතා? වියංගි ඔව් සර්. හොඳයි. එතකොට අපේ ඉසුරු පුතා හැදුවද? ඉසුරු මේ ලග්ගණ කොහේන අපි කරා කලින් මේක හැදුවද පුතා උත්තරයක් ගත්තද? හොඳයි. සරුඩා උත්තරات දාලා තියෙනවා. ඉසුරු පුතා හදුවද? හරි. කවන්න පුතා. හරි. ළමයි ගොඩක් ළමයි උත්තර දාලා තියෙනවා. උත්තර හරි බලමු අපි. හරි. දැන් මේක උත්තර ගන්න විදිය පොඩ්ඩක් බලමු අපි. අනිත් තමයි බලා ගන්න. මුලින්ම අපි මේ ලඝු 4.975 මෙයාට අදාළ උත්තරයක් හොයා ගන්න ඕන. එයාට අදාළ ලඝුණ එක හොයලා මෙතෙන් දාන්න ඕන. මෙන්න මෙයාට අදාළ ලඝුණ එක හොයලා මෙතෙන් දාන්න ඕන. හරිද? right හරි. මුලින්ම පුතා ලඝු 4.975 උත්තරේ ගන්න ඕන. හරි ගත්ත ළමයි විහිංගට කීයද උත්තරේ ආවේ පුතා මේකට? ලඝු 4.975 උත්තරේ කීයද ආවේ? බිංදුවයි දශම 6යි 9යි 6යි 8 පුතා මට හරියට පැහැදිලිව වුණා 0.6යි 9යි 6යි 8 ඔව් ඔව් 6යි 9යි 6යි 8 හරි හොඳයි හරි දැන් අපි බලමු පුතා මේ උත්තරේ හරිද කියලා 6යි 9යි 6යි 8 නේද ඔන්න හරි උත්තරේ ගත්ත ළමයි බලාගෙන ඉන්න උත්තරේ අපි හරිද කියලා බලමු තමයි මම මේකේ ලඝු 4.975 ලබන්නේ කොහොමද යන්නේ හරි බලමු මම මේ මෙතෙන් හදනවා එක බෝඩ් එකේ ඊට පස්සේ මම මේක හදනවා පුතා ඔයගොල්ලෝ හොයන්න ඕන ලඝු 4.9යි 7.5 ලබන්නේ කොහොමද ගන්න ඕනේ නේද මෙතෙන්ද දාන්න ඒක පැත්තකින් අරක හොයා ගන්නවා හරි බලමු දැන් මේක හොයන්නේ කොහොමද ලඝු එක වගු පොත ගන්නවා පොත අරගෙන අපි එයා පැත්තට යනවා නේද එයා පැත්තට ගිහිල්ලා පුතා අපි හදපු විදිය හදන විදිය දැන් මට කවුද පැහැදිලි ගන්න විහිංග මේ ගන්න හදමු නේද පුතා හොඳයි අම්මට මම බලන්න කියන මොකද්ද විහිංග කරන්න අපි ගෙලින්ම ඉස්සලා මොකද කරන්න ඕන පොඩ පැහැදිලි කරන්න පුතා මේ ගන්න හදන විදිය උත්තරය අරන් තියෙනවා උත්තරේ ගන්න විදියට පැහැදිලි කරන්න මොකද වගු පොතට ගිහිල්ලා මොකද බලන්න ඕන මුලින්ම 49 තීරුවේ නේද කියන්න පුතා එහෙම 49 තීරුව 7 වෙනි එක 49 7 බලනවා නේද
49 7 කීයක් තියෙන්නේ පුතා? අනිත් ළමයි බලා ගන්න. ඔන්න ලක් ගන්න කොහොමද ගත්තා. ඊට පස්සේ 49 තීරු මෙතන ගාව 49 නේ තියෙන්නේ. 49 7 බලන්න ඕන. මේ දශම දෙක අමතක කරලා 49 7 49 7 49 7 ඉන්නේ කවුද කියලා බලන්න. 49 7 පුතා. 49 7 ඉන්නේ කවුද කීයද තියෙන පුතා මට හැමෝම කියලා බලන්න. 49 7 ඉන්නේ කීයද? කීයද පුතා ඉන්නේ 49 7? 49 7 පුතා ඉන්නේ කීයද? 6964 අන්න හරි 6964 6964 ඉන්නවා පුතා අපිට 49 7 වෙනි පේලි. හරි ලග් ගන්න ගොගු පොතේ 49 7 49 7 වෙනි තීරුවේ ඉන්නවා අපේ 6964 නේද? එයා ඉන්නවා. ඊට පස්සේ පහ ඉන්නව නේද? ඊට පස්සේ මොකද කරන්නේ මොකද පුතා? ඊට පස්සේ මොකද කරන්නේ? පියංගි ඔන්න 49 තීරුවේ ඉන්න එකනා පිළියාගත්තා 6964. 49 තීරුවේ 7 පියලි ඉන්න එකනා ලියාගත්තා. ඊට පස්සේ කරන්න පුතා මොකද්ද? පියංගි කියන මට අපි මේක ගණන් ඕන තරම් හදුවා. එම පේලීම පස්වෙනි එක බලන්න ඕන මධ්‍යනාන්තරේ. හරියටම හරි මධ්‍යනාන්තරයේ තීරුවට ගිහිල්ලා පස්වෙනි තීරුවේ ඉන්නේ කවුද කියලා බලන්න ඕනේ නේද? මධ්‍යන්න අන්තරේ තියෙනවා 1 2 3 4 5 එහෙම 6 7 8 9 එකක් තියෙනවා නේද? ඒකේ පස්වෙනි තීරුවේ පහ පේන දිගේ පල්ලෙහාට එනවා. පල්ලෙහාට එනකොට මේ පැත්තෙන් එනවා 49. 49 මෙහෙන් එනවා පහෙන් මෙහෙන් එනවා. අන්න මේ දෙන්න හමු වෙන තැන තියෙනවා. මේ දෙන්න හමු වෙන තැන තියෙනවා යම් සංඛ්‍යාවක්. කීයද වියන් ගෙතන ගාව තියෙන සංඛ්‍යාව? 4 හරියටම හරි. මධ්‍යන්න අන්තර තීරුවෙන් 5 49 තීරුවෙන් මේ පැත්තෙන් 49 අනිත් පැත්තෙන් 5 මධ්‍යන්න. මේ දෙන්න හමු වෙන තැන ඉන්නවා 4. නේද? අන්නේ 4 මෙතන යටි ලියලා මොකද කරන්න ඕන පුතා? මේ දෙක වියන්ගේ එකතු කරන්න ඕන. හරියටම හරි very good පුතා. මේ දෙක එකතු කරන්න ඕන නේද? මේ දෙක එකතු කරනවා. එකතු කරාම කීයද උත්තරේ එන්නේ? 4යි කීයද කියන්න බෑ. 8යි. 8යි ඊට පස්සේ මෙතන 6යි ඊට පස්සේ 9යි 6යි නේද? ඒක 6968ක් කියනවා. හරි 6968ක් කියනවා. හරි ඔන්න අපි දැන් ලග් ගණකේ හොයාගත්තා. ඊට පස්සේ මේකේ දශම දෙක තියන්න ඕන නේද? ඔව් මේක කීය කොහොමද තියන්න පුතා? මේ බිංදුව තිබ්බේ කොහොමද ඔයා? මොකද තර්කේ? කොහොමද අපි එහෙම දෙන්න බිංදුව තියන්නේ? ඔව් මොකද පුතා බිංදුව තියන්න හේතුව? මට ඒක පොඩ්ඩක් පැහැදිලි කරන්න. අපි මම ඕන තරම් කියලා දීලා ගණන් වල. කොහොමද බිංදුව තියන්නේ මෙතනට? මෙහෙන් හිටන් මෙතන බිංදුව කියලා තියෙනවනේ. ඒක අපේ දත් විද්‍යාවට කියන ළමයට පැහැදිලි කරන්න. කියන්න පුතා අය බිංදුව දාන්නේ අපි දෙන්න. මොකක්ද තර්කේ? කියන්න පුතා මෙතන බිංදුව හේතුව. ලඝු ගණක 1 10ක් අතර ඇති සංඛ්‍යාවක් නිසා හරියට හරි very good. ඒකත් එක තර්කයක් හරියටම හරි මම තව කෙටි ක්‍රමයක් කිව්වා. මෙතන ගාව පූර්ණ සංඛ්‍යා එකක් දශම ස්ථාන. ඔව් දරෝ කියන්න පුතා. හරි ඒක තමයි කියන්නේ. ඔව් කියන්න ඒක තමයි කියන්නේ. ඔව් කියන්න නෑ පුතා එතන එක දශම ස්ථානයකට පිටලා තියෙන නිසා තමයි බිඳුව දාලා තියෙන්නේ. එකක් අඩු කරන්න ඕනේ නේද? හොඳ එහෙමත් මතක තියාගන්න. ක්‍රම දෙකක් මම කියලා දුන්නා. හොඳයි. දෙකම මතක ගන්න එක ගොඩක් හොඳයි. එක ක්‍රමයක් තමයි 1යි 10යි අතර අනිවාර්යෙන් බිංදුව දශම ගණක් කියනවා. ඒක එක තර්කයක් හරියටම හරි. අනිත් තර්කයේ ලේසි ක්‍රමයක් කියලා දුන්නා. මෙතන ගාව පූර්ණ සංඛ්‍යා එකක් නම් මෙතන ගාව තියෙන සංඛ්‍යා ගණන එක නම් එයින් එකක් අඩු කරන්න ඕන. බිංදුවයි. පූර්ණ සංඛ්‍යා දෙකක් තියෙනවා දෙකකින් එකක් අඩු කරන්න ඕන. එතකොට 1යි. බලන්න ලඝු වලදී අඩු කරනවා ප්‍රතිලඝු වලදී එකතු කරනවා. හරි. එකක් අඩු කරනවා මතක තියාගන්න ලඝු වලදී දශම මේ ස්ථානියගේ තියෙනකොට ප්‍රතිලඝු වලදී එකක් එකතු කරනවා. හරි. මෙතන ගාව දැන් පූර්ණ සංඛ්‍යා 1යිනේ. එහෙනම් එක එකක් අඩු කරනවා. අද මෙතන ගාව පූර්ණ සංඛ්‍යා දෙකක් තියෙනවා කියනවා. මේක නම් පූර්ණ සංඛ්‍යා දෙකක් තියෙනවා. එහෙනම් අපි දශම එහෙනම් දාන්නේ 1. හරි.
මෙතන ගාව එකක් තියෙන නිසා බිංදුව දානවා. දෙකක් තිබුණොත් එක දානවා. පූර්ණ සංඛ්‍යා තුනක් තිබුණොත් දෙක. හරි. එහෙනම් අපි දෙන්න බිංදුව දානවා. 0.6යි 9යි 6යි 8. හරි. ඔන්න හොඳයි. ඔන්න විහංගි මට ඒකට උත්තරය අරන් දුන්නා 0.6යි 9යි 6යි 8යි. හොඳයි. very good. හරි. ඊළඟ එක අපි හදමු තරු. තරු මට කියන්න දැන් ඊළඟ ගන්න හදින්ද. ඊට ඉස්සෙල්ලා චුට්ටක් මේ හරි. ඔව් තරු හදමු ඊළඟ ගන්න. ඊළඟට තියෙන තරු කීයද අපිට ලඝු 10.3.1. 3.1. ඔව් හොඳට අනිත් තමයි හොඳ බලාගන්න පුතා 10.3.1. හරි. ඔව් දැන් තරු මට කියන්න මේක මොකද කරන්න ඕන? මොකක්ද මම මුලින්ම ඒක තියෙන තැන හොයාගන්න ඕන ලඝු පොතෙන්. ලඝු පොතෙන් හොයාගන්න. හරි. පුතා විනාඩි 40න් හතිල මේක කට් වෙනවා. හරි හදිස්සියවත් කට් නොතින් මම සමහර අරකට කියන්න බැරි වෙන්න පුතා. ඔයගොල්ලෝ උඩට මතක තියාගන්න. විනාඩි 40න් හතිලට සර්වර් එක කට් වෙනවා. හරි. මම මේ 40 විදිහට කට් කරන පස්සේ ලින්ක් එක දානවා ආයේ මේ ගෲප් එකට. හරි. මට ඉස්සලා කියන්න බැරනවා ගාන 7000 ඉතින් මම ඒක දැක්කේ නැහැ. මේ හදිසියවත් කට් නොතින් ඔයගොල්ලෝ හිතන්නේ විනාඩි 40න් කට් කරනවා කියලා. ඊට පස්සේ මම ලින්ක් එකක් දානවා ගෲප් එකට. ඒ ලින්ක් එකෙන් එනවා. හරි හොඳයි දැන් අපිට ගාන පැහැදිලි කර හිටිය අපේ තරු නේද හරි තරු ආව නේද හරි හොඳයි තරුද අපි ගාන හදමු වෙනා බලන්න නේද මොකද තරු කරන්න ඕන මුලින්ම ඔන්න ලඝු 10.3 අපි අගේ ගන්න ඕන මෙතන දාන්න ඕන ඉතින් මේකේ ලඝු ගණකේ හොයලා ලඝු 10.3 ලඝු ගණකේ හොයලා මෙතන දාන්න ඕන නේද හරි ඒක අපි පැත්තකින් හදා ගන්නවා හරි ඉතින් අහලා පොතේ පැත්තකින් අපි හදා ගන්නවා ඔන්න ඉස්සෙල්ලා අපි ලඝු 4.975 අගේ හොයාගත්තා ඒක හෙව්වා විහිංගි 0.998 හරි ඊට අපි ඊළඟට හොයාගන්නවා ලඝු 10.3.1. ඒකත් අපි පැත්තකින් හදා ගන්නවා. හරි මට තරු කියන්න බලන්න මොකද්ද තරු මොකද මුලින්ම වන්න පොත පෙරලා ගත්තම. ඔන්න ලඝු ගණක ලඝු පැත්ත පෙරලා ගත්තා. ඊට පස්සේ තරු මොකද කරන්න ඕන? කියන්න පුතා පැහැදිලි කරන්න මේ ගන්න. බෝඩ් එකේ හදලා. 10 තීරුවේ අන්න හරි 10 තීරුවේ 10 තුන්වෙනි තැන තියෙන එක බලනවා. තුන්වෙනි තැන කවුද ඉන්නේ පුතා අපේ කියන්න බලන්න තුන්වෙනි තැන ඉන්නේ කෙනා කවුද? 128 බිංදුවයි 128 බිංදුවයි 128 ආයව ලියාගත්තා හරිද ඊට පස්සේ බලනවා ඒකේ මධ්‍යන්තර තීරුවේ ඒ තීරුවේම මධ්‍යන්තර තීරුවේ පළවෙනි තැන තියෙන්නේ මොකක්ද කියලා අන්න හරි පුතා. ඒ 10 පේලියේ මෙහෙම යනවා ඉස්සරහට නේද? ඒකේ ගිහිල්ලා මධ්‍යන තීරුවට යනවා නේද? දැන් මධ්‍යන තීරුවේ 1. මෙතන ගාපුතා තියෙන්නේ 1 නේද? 1 තිබුණා 1. මෙතන ගා 5 තිබුණා එහෙනම් මධ්‍යන තීරුවේ 5. මෙතන ගා මේ අන්තිමට ඉන්නේ අපේ මධ්‍යන තීරුවට අදාළ තීරු අංකය. මේක හොඳට පැහැදිලි කරලා මම කලින් පාඩම් වල. ඒවා අමතක ළමයෙක් ඉන්න පුතා ඒව බලන්න. ඒව 10 පාර කියලා දීලා තියෙනවා. අනිවාර්යෙන් බලන්න. හරි. අමතක ළමයි ඉන්න මේක විශේෂයෙන් බලන්න. හරි. මෙතන ගාව ඉන්නේ අපේ මධ්‍යන තීරුවේ තීරු අංකය. එන 1. මධ්‍යන තීරුවේ තීරු අංක 1 නේද පුතා? එකට අදාළ සංඛ්‍යාව කීයද තරු? එකට අදාළ සංඛ්‍යාව කීයද? 5 නෑ 4. 4. ඒ 4ට මොකද කරන්නේ අපි? ඒ අරකට එකතු කරනවා. හරියට 128ට. ඔව් මේකට එකතු කරනවා. හරි. හරි මේකට එකතු කරලා කියලා මම අපට උත්තරේ කියනවා ඊට පස්සේ 0.132යි. 132යි. හරි පුතා. හරි. ඒක ආවා. ඔන්න 0.132 ආවා. 0.132යි. හරි. දැන් මොකද කරන්නේ අපි දැන් මේකේ දශම තුන තියා ගන්න ඕනේ නේද? කොහොමද අපි දැන් දශම තුන තියාගන්නේ? ඔව්. කීයද දාන්නේ? දශම ස්ථාන දෙකකට තියලා තියෙන නිසා එතෙන්ට අපි එතන ඉඳලා අපස්සට මේ එනවා ඒ දශම ස්ථානේ තියලා තියෙන තැන ඉඳන් අපස්සට මේ සංඛ්‍යාවක් එනවා. ඔව්. එක දාන්න ඕනේ නේද? මෙතන දාන්න පුතා කීයද? ඔව්. 1 නේද? ඔව්. එක දාන්න ඕනේ. එක දාන්න හේතුව මෙතනට එක දාන්න හේතුව. ඉස්සෙල්ලා ආයකට මම බිංදුව දාන්න හේතුව කිව්වා. බිංදුව දාන්න හේතුව පුතා 1.10 අතර සංඛ්‍යාව. එහෙම නැත්නම් මෙතන ගාව පූර්ණ සංඛ්‍යා එකක් නම් බිංදුවයි දාන්න.
පූර්ණ සංඛ්‍යා දෙකක් ආවොත් පුතා එක දාන්න ඕන. පූර්ණ සංඛ්‍යා තුනක් ආවොත් කීයක් දාන්න ඕන? මෙහෙම එකක් ආවොත් ලඝු 352.5. මේකේ ලඝු ගණකේ හොයන්න. ඔන්න මෙතෙන්ද දශම දිටයි මෙතන මොකක් හරි සංඛ්‍යා ඔන්න තුනක් ආවයි කියමු. හතරක් නේ. 2.0. මෙතෙන්ද දාන්න පුතා එහෙනම් 2.0. අන්න හරි. ඒක මතක තියාගන්න හොඳට. ඔයගොල්ලෝගේ අවස්ථා හතරයි එන්නේ. එක්ක අහන්න පුළුවන් මෙතන එක පූර්ණ සංඛ්‍යාවක් ආවොත් බිඳුව දාන්න. ලඝු ගණක පාඩම මේ කොටසේ අපි සියලු දේවල් මතක් කරනවා. ලඝු ගණකවල කරපු හැමදේම මතක් වෙනවා මේ ගානක් හදනකොට. බලන්න ලඝු කියනද ඊළඟට ඇන්ටිලොග් කියනවා. ලඝු නීති පාවිච්චි කරනවා. සියල්ල එක හරියට මිශ්‍ර අභ්‍යාසයක් කරනවා වගේ තමයි මේ ගණන් ටික හදනවා කියන්නේ. සියල්ල මතක් වෙනවා. හරි. හොඳයි. මේ ගණන් ටික විද්‍යාත්මක හොඳයි. හරි. ඔන්න මම ආයි කියනවා මෙතන පූර්ණ සංඛ්‍යාව එකක් නම් බිඳුව. පූර්ණ සංඛ්‍යාව දෙකක් නම් 1. පූර්ණ සංඛ්‍යා තුනක් නම් 2. එතකොට පූර්ණ සංඛ්‍යා හතරක් නම් කීයද? පූර්ණ සංඛ්‍යා හතරක් આવොත් කීයක් දාන්න පුතා අපි දෙන්න? 3 හරියටම හරි. ඔව්. අපේ ඉසුරුට මේක තේරුණාද පුතා? සත්‍යපද්‍යයක් නැහැ ඉසුරු පුතා තේරුණාද මං කිව්වනේ පූර්ණ සංඛ්‍යා දාන සිස්ටම් එක. ඒක කෙටි ක්‍රමයක් ඈ. ඉස්සර පුතා තේරුණාද ඒක මම කිව්වනේ පූර්ණ සංඛ්‍යා දාන විදිහ නැත්නම් ආයි කියන්නද? හරිම සරල ක්‍රමයක් කිව්වේ. ඉස්සර පුතා ඇහෙනවද? ඉස්සර ඉන්නව නේද? පුතාට මම ආයේ කියලා දෙන්න ඕනේ පූර්ණ සංඛ්‍යා දාන විදිහ. පුතාට එන්න බැරුණා නේද පාඩමට ආවේ නැද්ද? මම මතක නැහැ හරියට මාවද කියලා නේද? පාඩමට ආවනම් මම මේ කියලා දෙන්නේ හරිය. අපෝ ළමයින්ට හොඳට මතකයි. ඉස්සර පුතාගේ පාඩමට ආවේ නැද්ද? ලඝු වල මේ හරියට හරි කමන්නේ පුතාගේ කියන දෙයක් ඇහෙන්නේ නැහැ මට. හරි කමන්නේ. හරි හොඳයි. ඔන්න තරු එතකොට 1.0.1යි 1.3යි 2. හොඳයි very good. ඔන්න තරු ඔන්න මට එන මේක උත්තරේ අරන් දුන්නා 1.1.0යි 1.3යි 2. හරි. ඔන්න. හරි. හරිම සරලයි. අපි කරේ ඔන්න පොඩි පියවර ටිකක් කරේ පුතා නේද? මෙතන ලඝු ගණක නීතිය යනවා ලඝු ගණක නීතිය දැම්මා. ඊට පස්සේ මේවට අදාළ ලඝු ගණකේ හොයාගත්තා. ඔන්න එකක් ඇල්තුන 0.696 අනිත් එක 1.0.132. මේ උත්තර දෙක ගත්ත ඉතින් මේ පැත්තෙන් තියෙනවා. හරි ඒවත් ලියා ගන්න පුතා. හරි. ඔව් ටක් ගාලා මෙන්න මේ ටික ඉස්සරහා ලියා ගන්න. මම ඊට පස්සේ මෙතනින් එන්නවල තාම උත්තරේ ගත්තේ නැහැ. තව තියෙනවා පියවර දෙක තුනක්. මේ හරි ඉස්සරහා පැහැදිලි ලියා ගන්න පුතා. මේ හරිය ලියා ගන්න. පිළිවෙලට. ඉස්සලා මේක ලියන්න 4.0 මේක සමාන x හිතමු. ඒක එක කියලා ගත්තා. ඊට පස්සේ x සමාන අනිත් පැත්ත ගහලා ලිව්වා. දෙවසම ලඝු ගණන විදිය ලිව්වා. ඊට ලඝු x සමාන ලඝු නීතිය දැම්මා. නීතිය දාලා එකතු කිරීමක් විදියට ලිව්වා. ඊට පස්සේ මේ ලඝු ගණක අපි වෙන වෙනම තැන්තැන්ලෙන් හොයලා ඊට අදාළ ලඝු ගණකය. එහෙම නැත්නම් 10 පාදයට අදාළ දර්ශකය. ඊටදීත් මම කිව්වා එක මේ ලඝු ගණකය කියලා කියන්නේ මොකද්ද? 10 පාදයට අදාළ දර්ශකය. හරි. ඒක හොයාගත්තා. ඒක හොයාගත්ත විදිහ පුතා පැත්තකින් ලස්සනට තියන්න ඕන. පෙන්වලා තියන්න ඕන. විවාහයේත් එහෙම වෙන වෙන කොළවල හදන්න එපා. ඒ ගාන හදන තැනම ඉරක් ගහලා පොඩ්ඩක් පැත්තකින් හදලා තියන්න මේ වෙන වෙනම ලඝු ගන්න විදිය. මේවටත් ලකුණු හම්බෙනවා. හරි. සැලකිය යුතු ප්‍රමාණයක් මේවට ලකුණු හම්බෙනවා පුතා. මේ දෙක වෙනම හොයලා තියෙන එකට ලකුණු හම්බෙනවා. මේ වගේ ගානකදී මේ දෙක හොයන හරියට හොයලා මේ දෙක හරියට හොයලා තිබුණා ඒකට ලකුණු හම්බ වෙනවා. ඒ නිසා ගාන පැත්තකින් ඉරක් ගහලා හදලා තියන්න. ඔව් ලියා ගන්න පුතා මේක පැහැදිලිද? මෙතනට කල් ලියා ගන්න මේකයි මේ දෙක ලියා ගන්න. සක්කල් ලියා ගන්න මේකේ. මම දැන් මකන පුතා ඒක. හරි. මේක ලියා ගන්න. ඊට පස්සේ මේක මේ ගාන ඉතුරු හරි හදනවා. ඉක්මන් ලියා ගන්න. පැහැදිලිව ලියා ගන්න ලස්සනට පොත තියා ගන්න ඕන. පාට පෑන් පාවිච්චි කරලා ලස්සන නෝට් එක ලියා ගන්න. මේ ගාන මේ හරිය මෙතන හදාගන්න ඉතුරුට අපි හදමු.
ලියලා ඉවර නම් කියන්න පුතා මට හොඳේ. ලියාගෙන ඉවරන පස්සේ කියන්න. ළමයි ලියාගෙන ඉවරයිද? ඉසුරු පුතා ලිව්වද? ලියාගත්තු පුතා ගන්න ඉසුරු. ඉසුරු පුතා ලියාගත්තද? තරුවට ටෙස්ට් එකක් කියලා මෙසේජ් එකක් දාලා තියෙනවා. හරි කමන්න පුතා ටෙස්ට් එකට යන්න. අපි ලබන සතියෙන් එහෙම උදින් 3:00ට ක්ලාස් එක පටන් අරගෙන 5:00ට ඉවර කරමු. මොකද සමහර ළමයින්ට මේ 6ට කාලයක් වගේ තියෙදි ටෙස්ට් එකක් තියෙනවා. දිනපතා මේ හැමදාම වගේ කවද බදාදට තියෙනවා කියන්නේ නේද? හරි. කමන්න පුතා අපි එහෙම උදින් මේ ලබන සතියට චේන්ජ් කරමු ටයිම් එක. ඔයා යන්න තරු යන්න මේ ටෙස්ට් එකට යන්න. හරි අපි ගන්න හදාගෙන යමු. එතකොට විහිංගි ලියාගත්තද පුතා මේ නෝට් එක? හරිද ගානේ මෙහා ලියාගත්තද? ලියාගත්තා. හරි. එතකොට ඉසුරු පුතා ලියාගත්තද? ඉසුරු. තව වෙලා වුණද? ඉසුරු පුතා ලියාගත්තද? තව වෙලා වුණද ලියාගන්න ගාන? එතකොට අපේ දෙව්මිනී දුව ලියාගත්තද පුතා? ගන්න ලියාගත්තද? තව වෙලා වුණද? ලියාගත්ත සර්. හොඳයි පුතා. හරි. එතකොට අපේ ඉසුරු පුතා මොකද මයික් ඔක්සලා ඉසුරු මට chat box එකට දාන්න පුතා තව වෙලා වුණ නම් කියන්න නෝට් එක ලියා ගන්න. ඉසුරු හරි කමන්නේ. හරි. මම හිතන ලියාගත්තා කියලා. හරි. හරි අපි දැන් බලමු පුතා මෙතනින් එහාට ගන්න හදන්න. ඔබ භාගය ගන්න හදලා ලොකු දේවල් නෑ පුතා මේක හරිම ලේසි. ලඝු ගණන් කියන හරිම ලේසි. ගණන් ටික ලේසියෙන්ම ලකුණු ගන්න පුළුවන් තැනක්. හැබැයි මේකේ ක්‍රම ටික දන්නේ නැති කට්ටියට මේක තමයි අමාරුම කොටසක් වෙන්නේ. මේක මේ සිස්ටම් එක. හරි. හරි සරල දෙයක් තියෙන්නේ. ඒ ටික හරියට ඔළුවට දාගෙන ඒ ආකාරයෙන් ගණන් ටිකක් හදුනා හරියටම හරි. හරි. හොඳයි. දැන් පුතා මෙතනින් පස්සේ මොකද කරන්නේ? මෙතනින් පස්සේ මෙන්න මේ සංඛ්‍යා දෙක අපි එකතු කරන්න ඕන. මොකක්ද සංඛ්‍යා දෙක? 0.69668යි 1.013යි. මේ දෙක එකතු කරන්න. ඔයගොල්ලෝ මෙහෙම එකතු කරන්න යන්න එපා පුතා. මොකද විභාගය කියන්නේ ඔයගොල්ලෝ ලොකු පීඩනයකින් ඉන්න අවස්ථාවක්. හරි. දැන් මේක සමාන හිතෙන් 8යි 2යි 10යි ගිහින් යන්න. හරි. එහෙම එකතු කරන්න යන්න එපා. හරි විභාගය කියන්නේ පුතා අපේ ගොඩාක් මානසික ආතතියකින් ඉන්න වෙලාවක් නේද? ටයිම් එක දිහා බලනවා බය වෙලා නේ. ගොඩක් මානසික තත්ත්වයක් මේක. ඒ වගේ අවස්ථාවල මේවා හිතෙන් මෙහෙම තියෙන්න සුළු කරන්න යන්න එපා. හරි. මම නම් කියන්නේ මෙහෙම පැත්තකින් ලියා ගන්න. තප්පරයක් ගියා කමන්නේ 0.6යි 9යි 6යි 8 එකතු කරන්න ඕන 1.013යි 2. මේ දෙන්න එකතු කර ගන්න ඕන. නේද? කොහොමද එකතු කරන්නේ?
මෙතන දැන් බොහොම සරලව දැන් ලස්සනට පේන පැහැදිලිව පේනද? මෙන්න හිතෙන් එකතු කරනවා 8යි 2යි මේ පැත්තට වෙන්න පුළුවන් සංඛ්‍යා. හරි ඒක නිසා මම කියන පුතා මෙහෙම පැත්තකින් කොට එකතු කරන්න. හරි 8යි 2යි 10යි බිංදුව එකක් ඉතිරි 6යි 3යි 9යි 9යි 1යි 10යි එකක් ඉතිරි හරි 10යි 1යි 11යි 1 එකක් ඉතිරියි 7යි. විහංග මේ දෙක එකතු කරාද? වියඟි මේ දෙක එකතු කරලා මම කියන ගණන බලමු පුතා උත්තරය ඒගොල්ලෝ 0.6 9 6 8 එකතු කිරීම 1.0 උත්තරය බලන්න මේ කියනවද කියලා 1.0 උසර එනවා. හරි නේද පුතා උත්තරය එනව නේද? හරි 1.0 කියන පුතා උත්තරය එනවා 1.7.1.2 නේද? log x සමානයි 1.71.2. මෙහෙම උත්තරේ තියලා හරියනවද? මෙහෙම උත්තරේ තියලා හරියනවද පුතා? මේකද උත්තරේ? මේක නෙමෙයි උත්තරේ. අපි මේ x හොයන්න ඕන. හරිද? x හොයන්න ඕන. මෙතන ගාව තියෙන්නේ ලඝු x. ලඝු x නම් සමානයි 1.71.2. අපි හොයා ගන්න ඕන x. x හොයන්න පුතා මේකේ දැන් ප්‍රතිලඝු ගන්න ඕන. ප්‍රතිලඝු. හරි මම තුට්ටක් අපේ උදාහරණය මේ දෙක එකතු කරලා ගන්නවා ලඝු x සමානයි කීයද 1.71.0. හරි දැන් අපි x හොයා ගන්න ඕන. x හොයා ගන්න නම් පුතා මේකේ දැන් මෙතනින් පස්සේ ප්‍රතිලඝු ගන්න ඕන. ප්‍රතිලඝු ගනිමු. ප්‍රතිලඝු කියන්නේ මොකද්ද පුතා? ප්‍රතිලඝු කියන්නේ මොකද්ද? කියන බලන්න දාලා මේක ඉන්නවනම් මොකද්ද ප්‍රතිලඝු ගන්න කියලා කියන්නේ? වියඟි කියතියාව නේද? මොකද්ද ප්‍රතිලඝු කියන්නේ? ප්‍රතිලඝු කියන්නේ පුතා ඇන්ටිලොග් කියන එක. ප්‍රතිලඝු කියන්නේ ඇන්ටිලොග්. ඇන්ටිලොග්. හරි ප්‍රතිලඝු ගන්නමු. මේ සංඛ්‍යාවේ ප්‍රතිලඝු ගත්තනම් අපිට x හොයා ගන්න පුළුවන්. ඒතකොට අක් ගාලා x එනවා. එහෙනම් x සමානයි මෙන්න මෙයාගේ ප්‍රතිලඝු ගණකය 1.71.0 ප්‍රතිලඝු ගණකය. මේකේ ප්‍රතිලඝු ගණකය ගන්න ඕන. මේකේ ප්‍රතිලඝු ගණකය ගන්න ඕන. හරි. කොහොමද මෙයාගේ ප්‍රතිලඝු ගණකය ගන්නෙ? හරි. බලන්න පුතා මේකේ ප්‍රතිලඝු ගණකය ගන්න ඕන. 1.71.0 ප්‍රතිලඝු. ඇන්ටිලොග් 1.71.0. මේ 1.71.0 එකේ ඇන්ටිලොග් එක. එහෙම නැත්නම් ප්‍රතිලඝු. නේද? ප්‍රතිලඝු කියන එක ඉංග්‍රීසියෙන් තමයි ඇන්ටිලොග් කියලා කියන්නේ. හරි සමහර ගණන් වල ප්‍රතිලඝු කියන්න පුළුවන් සමහර ගණන් වල ඇන්ටිලොග්. දෙකම කියන්නේ එකම දේ. හරි ඇන්ටිලොග් 1.71.0. මෙයාගේ ඇන්ටිලොග් එක හොයන්න ඕන. මොකද්ද මම කිව්වේ දැන් ගණන් දෙකක් මුලින්ම මම සාකච්ඡා කරා මේ જાති නේද? ඇන්ටිලොග් හොයන එක. හරි දැනුත් හරි මම පන්තිය පටන් ගන්නකොටම මේ ඇන්ටිලොග් හොයන ගණන් දෙකක් හදුවා. ඒ ගණන් දෙක හදන විදිහට මේක හදන්න තියෙන පුතා. මොකද කරන්න ඕන? මම කිව්වේ මොකද්ද? ඔන්න සංඛ්‍යාව ගන්නව නේද? සංඛ්‍යාව කියන්නේ 1.71.0. මේ දශම සිතෙන් මේ පැත්ත තියෙන එක පොඩ්ඩක් අමතක කරනවා. ඒ පැත්ත තියෙන එකනේ. එයා අමතක කරලා මේ පැත්ත තියෙන සංඛ්‍යා හතර පොඩ්ඩක් බලනවා නේද? ඒ සංඛ්‍යා හතර මේ ලඝු ගණක වගු වල තියෙන තැන හොයා ගන්නවා. 7100. 7100 තියෙන කොහෙද කියලා බලමු පුතා අපි. 7100. 7100 තියෙන තැන පොඩ්ඩක් මට බලලා කියන්න. ඊට ආසන්නව තැන හරි ඒක හරි තියෙන තැන බලලා කියන්න මට. 7100.
ඔව් ළමයි මට බලලා කියන්න 7100 හරි ඊට ආසන්න තැන තියෙන තැන කියන්න බලන්න වග්ගව බලලා ලක් ගන්නක වග්ගව බලලා 7100 එහෙම නැත්නම් ඊට ආසන්නව තැන තියෙන තැන කියන්න බලන්න 7100 හෝ ඊට ආසන්නම අගේ තියෙන තැන කියන්න ඉතිරි පුතාවට බලලා කියන්න බලන්න 7100 තියෙන කොහෙද කියලා කොහෙද තියෙන්නේ 7100 ඉස්සර පුතා බලන්න එක බැලුවද chat box එකට හරි දාන්න පුතා 7100 කොහෙද කියලා බලන්න තියෙන්නේ ලග් ගන්නක වගේ 7100ට ආසන්නම අගේ 7100 නැහැ ඊට ආසන්නම අගේ හැම ගානකම සමානව දෙන්නේ නැහැ 7100ට ආසන්නම අගේ කීයක් තියෙන්නේ පොත දිහා බලලා කියන්න බෑ ඇන්ටිලොග් එකක් වань තියෙන්නේ 7100ට ආසන්නම අගේ කීයද පුතා තියෙන්නේ 7101 ඔව් 7101 තියෙන පුතා හොඳයි හැබැයි නමුත් අපි ගන්නෙ මෙතෙන්දි පුතා මොකද්ද ඊට මෙහා පැත්තේ තියෙන එක ඊට මෙහා පැත්තේ තියෙන කීයද 7093 ඇයි අපි 7100 ගන්න නැත්තේ හොඳ තරක් ඔන්න 7100 නේද මෙයාට වඩා ආසන්නම අටුම අගය පුතා ගන්න ඕනේ එකක් කියන කීයද ඔන්න අපේ දෙවුනි පුතා කිව්වා 7101 නේද හරි අනිත් එක තියෙන පුතා එහා පැත්තේ මොකක්ද තියෙන්නේ දෙවුනි මට එහා පැත්තේ තියෙන සංඛ්‍යාවක් කියන්න මම ඒක පැහැදිලි කරලා දෙන්නම් ඔයාලට ළමයින්ට වර්ධිත කරක් තමයි එහා පැත්තේ තියෙන කියලා පුතා දෙවුනි 7093 7093 අන්න හරි මේ දෙකෙන් කොයි එක ගන්න එකද කියලා ළමයින්ට අපහැදිලි නේද මේ දෙකෙන් කොයි එකද ගන්න කියන්නේ කොයි එකද ගන්න ඕන පුතා හැබැයි මෙයා ගොඩක් කිට්ටුයි මෙයාට තියෙන වෙනස එකයි මෙයාට වෙනස තියෙනවා 7ක් නමුත් අපි ගන්නේ කොයි එකනද පුතා මෙයා ගොඩක් ළඟින් හිටියත් අපි ගන්න ඕන කොයි වෙලාවෙත් හොයන්න තියෙන සංඛ්‍යාවට අඩු අගය හරි කවදාකවත් පුතා වැඩි අගය ගන්නෙ නැහැ ඒක හොඳට මතක ගන්න ඒක හොඳට මතක තියාගන්න පුතා කවදාකවත් පුතා අපිට හොයන්න තියෙන සංඛ්‍යාවේ වැඩි අගය ගන්නෙ නැහැ කොච්චර එයා ළඟ වුණත් වැඩි අගය ගන්නෙ නැහැ හරියටම 7100 වුණත් එයාව ගන්නවා එකක් හරි වැඩි නම් එයා ගන්නෙ නැහැ හොඳ ගානක් පුතා මේක හරි ඒක හොඳට මතක තියාගන්න හොඳයි මොනවා නම් ආයෙ කියනවා හොඳට මතක තියාගන්න අපිට හොයන්න තියෙන සංඛ්‍යාවට වඩාත්ම ආසන්න වුණත් එයා මේ දැන් බලන්න 7101 තමයි ගොඩක්ම ළඟින් ඉන්නේ හැබැයි එයා එකක් වැඩි එකක් හෝ දෙකක් හරි කීයක් හරි වැඩි මොකින් මේ සංඛ්‍යාවට වඩා වැඩි සංඛ්‍යා ගන්නෙ නැහැ ගන්න පුතා ඊට වඩා අඩු සංඛ්‍යාව අපේ දෙමිදුට තේරුණාද ඒක මම කිව්වද තේරුණා සර් හරි හොඳයි පුතා very good හරි හොඳයි කමන්න පුතා එහෙම හරි උත්තරේ කිව්ව ලොකු දෙයක් හරි දැන් කවදාකවත් මේ ලග්න කරලම නැහැ නේද ඒකනේ ඒකම අපි උත්තරේ කිව්ව හොඳයි බොහොම හොඳයි හරි ඒතරුත් අපි ගන්නවා කියද 7093 හොඳයි 7093 ගත්තා ඔන්න දෙමු දැන් මෙයා නෙමෙයි ගන්න අපි මෙයා නේද 7093 ගත්තා හරි ඊට පස්සේ මොකද කරන්නේ දැන් අපිට හොයන්න තියෙද 7100 නේද 7100 හොයන්න ඕන 7100 හොයන්න ඕන අපි හොයාගත්තේ 7093 නේද 7093 හොයාගත්තා හරිද 7093 කීයද පුතා ඉන්නේ 50 කීයද ඉන්නේ පුතා 7093 ඉන්න තැන මට කියන්න කීයද ඉන්නේ පුතා 7093 51 කීයද පුතා ඉන්නේ 7093 51 කීයද 52 very good හරියටම හරි 51 2 එයාව අපි උත්තර කියා ගන්න 51 2 හරි මෙන්න මෙයා ඉන්න තැන අපි දැන් ඔන්න පොඩ්ඩක් සටහන් කරගත්තා මෙයාගේ කණ්ඩාංක විදියට එයා ඉන්නවා 7093 ඉන්නවා 51 2 හරි දැන් ඊට පස්සේ කරන්නේ මේ අපිට 7100 කියන හොයන්න ඕන එයාට අඩු ප්‍රමාණය හොයාගන්න අඩු ප්‍රමාණය හොයන්න මෙයාගේ මේක අඩු කරනවා හරි අඩු කරලා කියන් බලන්න පුතා බිඳුවෙන් 3ක් බෑ නේද ඒ පර ගන්න එකක් ගෙනල්ලා 10ක් ගන්නවා නේද
10න් 3ක් 7යි. මෙතන 9 බිඳුවයි බිඳුවයි බිඳුවයි. කීයක් අඩුයිද පුතා අපිට තව? එදියුමි. කීයක් අඩුයිද අපිට තව? තව කීයක් හොයා ගන්නවද අපි? කීයක් හොයා ගන්නවද පුතා අපි? අඩු කීයද අපිට? විහිංගි ආවද? විහිංගි කටුන එක පාට වෙන්නේ නේද? ඔව් විහිංගි දැන් අපි කීයක් අඩුයිද හොයා ගන්න ඕන? කීයක් ගත්තා හොයා ගන්න ඕන? 7ක් 7ක්. හරියටම හරි. මේ 7 දැන් සමහර ළමයි මේ 7 මෙතෙන්ද දානවා. හරිද ගන්න එතකොට? සමහර ළමයි මේ 7 කෙලෙ මෙතෙන්ද දානවා. ගන්න හරිද එතකොට? නෑ ඔව් ළමයින්ට වාදින තන පුතා මම මේක නිත හැම ගානකම වගේ කියන. හොඳට මතක තියන්න ඔයගොල්ලෝ කවදාකවත් වරද්දන්න එපා. විභාගෙට ගියන් පස්සේ හොඳ මතක තියාගන්න. මේ අඩු ගාන දෙලින්ම ළමයි මෙතෙන්ට දානවා. කලබලේනේ. හරි. ඒක හොඳම කියන්න මේ අඩු ගාන නෙමෙයි පුතා. මේ අඩු ගාන කියන තන අපි හොයා ගන්න ඕන වාද්‍යයන් අන්තරේ. අඩු ගාන කීයද 7. මේ 7 ඊළඟට අපි මධ්‍යයන් අන්තර තීරණ කොහොම හොයා ගන්න ඕන. හරි 51 දිගේ යනවා. 51 දිගේ ගිහිල්ලා මධ්‍යයන් අන්තර තීරයට යනවා. හරි 51 දෙලින් වෙනත් ඕනද? දැන් අපි 51 දෙකේ මෙයා ඉන්නේ. 7093 ඉන්නේ 51. 51 පේදී. හරිද? 51 පේදී. 51 පේදී දිගේ යනවා කිලින්ම මධ්‍යයන් අන්තරය. මධ්‍යයන් අන්තරයේ අර අපේ අඩු පුද්ගලයා ඉන්න තැන 7 ඉන්න පේදී හොයා ගන්නවා. ඔන්නේ අරකට අපිට 7 හම්බ වෙනවා. 7 කියන්නේ කීයද? ඔයගොල්ලෝ බලලා කියන මටක් ගාලා. මධ්‍යයන් අන්තරයේ 7 ඉන්නේ කී වෙනි පේළියද? කියන්න බෑ පුතා. 8 වෙනි පේළියේ. හරියටම හරි. very good පුතා. කවුද? කවුද පුතා උත්තරේ කිව්වේ මට? හොඳයි. ඔව්. උත්තරේ බොහොම very good. හරියටම හරිය 8 වෙනි පේළියේ තමයි ඉන්නේ. අන්නේ පේළි අංක තමයි පුතා මෙතෙන්ද දාන්න ඕනේ. හරියටම හරි. දැන් අපි යන්නේ පේළි මේ 7 ඉන්න මධ්‍යයන්ගේ අන්තරේ පේළි අංකය. ඊට 8 දැම්මා. හරිද පුතා 8 දැම්මා. හරි. ඔන්න අපේ අමාරුම හරි කරගත්තා. දැන් tie ලේසිම හරිය. ඇන්ටි ලොග් වල ප්‍රතිලග්න ගන්න එක තමයි ගන්න තියෙන්නේ සංඛ්‍යාව හොයා ගන්න. අපිට x නේ හොයා ගන්න ඕන. මේ x හොයා ගන්න තමයි තියෙන්නේ. දැන් ඔන්න අමාරුම හරි කරා දැන්. ඊට පස්සේ අමතක කරන්න කිව්වනේ. මේ අමතක කරන්න කිව්වේ කෙනා කවුද මෙතන ගාව ඉන්නේ 1. එතන 1 ඉන්නවා නම් මෙතන ගාවට දාන්න 30. මම මුලින්ම ගණන් දෙකක් හදුවා. සුට මතක් කරලා කියන්න බෑ. මෙතන දාන්න ඕන 30. පූර්ණ සංඛ්‍යා කීයක් තියන්න ඕන? 1 තියෙන දැන් මෙතන ගාව. මෙතන ගාව කියන පුතා 1. 1නේ තියෙන්නේ. දැන් මෙතන පූර්ණ සංඛ්‍යා කීයක් තියන්න ඕන? බංගම කියනවනේ මට. කීයද පුතා? 2ක්. හරියටම හරි. ඇයි අපි දෙකක් කියන්නේ? පොඩ්ඩක් පැහැදිලි කරන්න මෙහෙන් ඒක. ඉතින් එනේ උත්තරේ කිව්වේ. ඇයි දෙකක් කියන්නේ පුතා පූර්ණ සංඛ්‍යා? මම කමක් කිව්වා. ඔව් මොකද පුතා තරකේ දෙකක් කියන්නේ පූර්ණ සංඛ්‍යා. උත්තරේ හරි. පූර්ණ සංඛ්‍යා දෙකයි කියනවා. මොකක්ද තරකේ මම කිව්වා පුතා ඒක ගන්න විදිය. මොකක්ද තරකේ? එක තියෙන හින්දා ඔව් එක තියෙන හින්දා මොකක් කරලාද අපි දෙකක් කරගත්තේ ආව? ඊට එකක් එකතු කරලා දෙකක් කරලා හරියටම හරි. very good. අන්න ඒක තමයි. ඒක තමයි පුතා මතක තියාගන්න. හොඳම තියාගන්න. ඇන්ටි ලක්ස් හොයනකොට මෙතන තියෙන සංඛ්‍යාවට අපි එකක් එකතු කරලා අන්නේ ප්‍රමාණය තමයි මෙතන පූර්ණ සංඛ්‍යා කියන්නේ. හදිසියක් ඔයාලට මෙතන ගාව දෙක තිබුණනම් පූර්ණ සංඛ්‍යා කීයක් තියන්න ඕනද මෙතන ගාව? 3ක්. හරියටම හරි 3ක්. ඒ කියන්නේ පුතා හරිම ලේසියෙන් සරලයි. මෙතන ගාව කියන සංඛ්‍යාවට එකක් එකතු කරලා තමයි කොයිලාට අපි පූර්ණ සංඛ්‍යා තියන්නේ. දැන් මෙතන ගාව පූර්ණ සංඛ්‍යා 1යි. එහෙනම් අපි දැන් මෙතන තියෙන පූර්ණ සංඛ්‍යා කීයද? 2ක් තියනවා. හරි පටන් ගන්න ඕන අපි මෙහෙන්ද පටන් ගන්න ඕන පුතා කොහෙන්ද පටන් ගන්න ඕන? වම් පැත්තේ. වම් පැත්තෙන්. හරියටම හරි. අන්න ඒක හොඳට මතක තියාගන්න. වම් පැත්තේ. මේ වම් පැත්තෙන් පටන් අරගෙන පූර්ණ සංඛ්‍යා 2ක් කියනවා. ඔන්න 1යි මෙන්න 2යි. 2ක් වෙන් කරා නම් හරි. ඔන්න 2ක් වෙන් කරා. සංඛ්‍යා 2ක් මේ පැත්තට එනවා. දැන් උත්තරේ එනවා පුතා අපිට 51.28යි. 51.28යි මෙන්න මේ දෙන්නගේ ගුණත කිරීම.
ඔයාලට මේ උත්තරේ හරිද කියලා ඕනනම් චෙක් කරගන්න පුළුවන්. පැත්තකින් ටක් ගාලා හදලා බලන්න. 4.945 ගුණ කිරීම 10.31 අපේ සාමාන්‍ය ගුණ කිරීම ක්‍රමයට මේක ගුණ ගාලා කරලා උත්තරේ ගන්නවා. එතකොට එන්නවා ඔයාලට 51.2යි. හරි. ඊට ආසන්නව චුට්ටක් එහාට මෙහාට හරි 51.2යි. හරි උත්තරේ ගන්න පුළුවන්. ලොකු දෙයක් නෑ පුතා. හරි ඕගොල්ලෝ ගණන් ටිකක් හදනකොට මේක හරියනවා. හරි. පැහැදිලිව ලස්සන ලියාගන්න පුතා ගන්න. ගාන පැහැදිලිව ලියාගන්න මේකෙන් ගණන් ටිකක් හදන්න හරියනවා පුතා. මේ ගාන ලියාගන්න. ඉතුරු හරිය ලියාගන්න. ඉතුරු හරිය ලියාගන්න පුතා. ගාන උන්න දැන් තමයි ගාන හදලා ඉවරුනේ. හරි. දැන් පළවෙනි ගාන සම්මෝඩක් ගොඩක් හොඳ පැහැදිලි කරා. මේ ගණන් ටිකක් හදනකොට හරියාවේ මේක පැහැදිලිව ලියාගන්න පුතා. ඉස්සරහ ලියාගන්න. අපි ගණන් ටිකක් හදමු જાතියින්. පැහැදිලිව ලස්සන ලියාගන්න පුතා නෝට්. දෙව්මි පුතා හරිද? හරි සර්. හරි බයි කවුද අපේ විහංගිය එතකොට? විහංගිය හරිද? හරි සර්. හරි හොඳයි. ඉසුරු පුතා ඉසුරුගේ මයික් කීබෝඩ් අවුලක් කරමක් කරා නේද? තාත මේ පුතා කියන දෙයක් මට ඇහෙන්නේ නැහැ. හරි කැපෙන්නේ නැහැ. හරි. හොඳයි පුතා මොකද අද කොට පැහැදිලි කරා අපි මුලින් අර ගන්නත් ඔය හදුවනේ. තව පුතා චූටි කොටසක් තියෙනවා මේ පාඩමේ. මේකේ දැන් ඔය ගුණ කිරීමනේ. ගුණ කිරීම සම්බන්ධව ගැටලු දෙකක් විතර හදලා බෙදීම සම්බන්ධ ගානකුත් හදලා අපිට මේ පාඩම ඉවරයක් කරන්න පුළුවන්. හරි. එහෙනම් පුතා අපි ලබන සතියේ ඒ බෙදීම කොටසයි මේ විදිය තව ගණන් දෙක තුනකුයි හදමු. හරි. ඔයගොල්ලෝ 25 අභ්‍යාසයේ 25 අභ්‍යාසය තියෙනවානේ. මෙන්න මේ 25 අභ්‍යාසයේ ගුණ කිරීමේ ගණන් 1 2 3යි. 3ක් තියෙනවා. ඒක පොඩ්ඩක් try කරන්න. හරි උත්සාහ කරන්න. මම තව ගුණ කිරීමේ ගණන් දෙක තුනක් හදනවා පන්ති. හරි. අනිවාර්යෙන් හදන ගුණ කිරීමේ ගණන් දෙක තුනක් හදලා තමයි බෙදීමට යන්නේ. හරි. ඒක කරලා අපි ලබන සතිය හැමෝටම මේ පාඩම ඉවර කරලා ඊළඟ පාඩමට යමු. ඊළඟ පාඩම විදිහට මම කරන්නේ පුතා ඔයගොල්ලන්ට 11 අවසරේ මේ දාර්ශනික පාඩම. අපි 11 අවසර දාර්ශනික පාඩම පටන් ගන්නවා පුතා. හරි. 11 අවසර දාර්ශනික පාඩමේ පළවෙනි කොටස පටන් ගන්නවා. හරි. ලබන සතියේ අපි අලුත් පාඩම පටන් ගමු. මේ පාඩම ඉවරක් කරලා. හරි පුතා. ඒ වගේම දැන් ඔයගොල්ලෝ නෝට් එක ලියලා දාන්න ඕන මට. ඊයෙන් ඉඳන් දාලා තිබුණා. මේ අනිත් තමයි තව කීප දෙනෙක් දැම්ම අපේ අලුතෙන් ආපු ළමයි ඒක පොඩ්ඩක් දන්න දෙයක් මම පොඩ්ඩක් මතක් කරන්නම්. අපේ පුතා සාමාන්‍ය සිස්ටම් එකක් තියෙනවා. දැන් නෝට් දැන් අපි සාමාන්‍ය පන්ති එක නම් නෝට් එක බලන්න හැකියි. දැන් zoom කරයි කියලා මම ළමයින්ගේ පොත් වල ඉන්නේ නැහැ. හැම ළමයින්ගේ පොත් බලනවා තනිතරම. ඒක නිසා ඔයගොල්ලෝ ලියන නෝට් එක පැහැදිලිව ෆොටෝ එකක් ගහලා මට WhatsApp දාන group එකට. හරි. එහෙම නැත්නම් මට පුද්ගලිකව හරි දාන්න ඕන. හරි. ඒක අනිවාර්යෙන් කරන්න ඕන පුතා. ඒ වගේම දැන් අපේ පන්තියේ තියෙන්නේ කවද්ද? බදාදා නේ? බදාදා උදේ වෙනකොට දැන් කරපු අභ්‍යාස දාන්න ඕන. හරි. කරපු අභ්‍යාස අනිවාර්යෙන් කරලා දාන්න ඕන. කරන්නේ කො අභ්‍යාස ටික. හරි. ඊට අමතරව අපි දිනපතා අර ගණිත ගැටලු 10ක් හදනවා අපේ පන්තියේ ළමයි. ඒක විශේෂ ක්‍රමයක් අපි පාවිච්චි කරනවා. ඔයගොල්ලෝ කැමති පාඩමකින් පටන් අරගෙන අලුත් ළමයි ඉන්නවා ඒකට ඊටම පරණ ළමයි නදන්නවා. ඒගොල්ලෝ දැන් සාර්ථක ඔය වැඩේ කරගෙන යනවා. දැන් මගේ පන්තියේ දැන් අලුතෙන් සම්බන්ධ ළමයිට මේ කියන්නේ මේ දිනපතා ගණිත ගැටලු 10ක් හදලා මේ මට අපේ group එකට හරි මට හරි දාන්න ඕන.
හරි ඔයගොල්ලෝ කැමති පාඩමේ පටන් ගන්න හැටි හරි පරිමිතිය මොකෝ කැමති මොන පාඩම 10 වසරේ 11 දැන් කැමති මොන පාඩමෙන් පටන් අරගෙන තමන්ට කැමති තැනින් පටන් අරගෙන දිනකට අඩුම 10ක් හදන්න ඊට වැඩි හදන්න නම් තමන්ට හොඳයි පුතා අඩුම 10ක් හදන්න මේක පුරුද්දක් විදිහට දවස් ගානේ හදලා අවසට මට මේ ඒ වැඩේ දාන්න ඕන හරි මම එකක් බලන්න පුතා හරි ඔය වැටික් කරගෙන යමු හරි අපි තවමත් කාල් තියෙන පුතා කොහොම හරි මේ වකවානුවේ වගේ පාඩම පුළුවන් තරම් උපරිම කවර් කරගමු නේ මේ රටේ තියෙන තත්ත්වෙත් එක්ක මෙහෙම හරි අධ්‍යාපනයක් ගන්න ඔයගොල්ලෝ මෙහෙම හරි වාට අවස්ථාවක් තියෙන ඔයගොල්ලෝ වාසනාවන්තයි නේ දැන් බලන්න ලංකාවේ කොච්චර ළමයි මෙහෙමත් අධ්‍යාපනයක් කොච්චර ළමයි ඉන්නව නේද ඒක නිසා පුතා මේ ඔයගොල්ලෝ ලැබිච්ච දාසේ ගුරුකුලින් ප්‍රයෝජන ගන්න ඒ වගේ පුතා අපි මේ පොඩි සත්කාරයක් විදිහට මේ වීඩියෝ එක ඔයගොල්ලෝගේ පුළුවන් තරම් ළමයින්ට මේක ෂෙයා කරන්න ෂෙයා කරන්න කියන්නේ Zoom තාක්ෂණය දෙන්න බැරි එහෙම හැකියාවක් තමයි ගොඩාක් ඉන්න වෙද නේද ඒ ළමයින්ට පොඩක් මේ පාඩම් පොඩක් ලැබෙන්න සලස්සන්න හරි පුළුවන් තරම් මේක ෂෙයා කරලා මේ වීඩියෝ එක දෙන්න මම ඔයගොල්ලෝ ගෲප් එකට මේ හැම පාඩම් හදාලා වීඩියෝ එක දානවා මෙහෙම පන්ති වල සහභාගී වෙන්නේ බැරි පහසුක නැති ළමයින්ට පොඩි හරි දැනුමක් ගන්න මේ වීඩියෝ එක ලැබෙන්න සලස්සන්න ඒක ඔයාලෝ පිනක් ඇති වෙනවා නේ ඔයාලගේ විභාග ජයග්‍රහණයත් ඒක හොඳ රුකුලක් වේවි හරි ඒ දෙයක් මතක් කරගන්න පුතා එහෙනම් අදටත් පන්ති නවත්තමු මොන හරි ප්‍රශ්න තියෙනවා පුතා කතා කරලා දෙන්න ගන්න ගැටලු හදනකොට හරි පුතා එහෙනම් අදට පන්ති නවත්තනවා ආයිබෝවන් sir. Subscribe now and press the bell icon. Subscribe now and press the bell icon. Subscribe now and press the bell icon. Subscribe now and press the bell icon.